good afternoon. ඇත්තටම මේ sessions organize කරන්න ප්‍රධානම හේතුව තමයි අපි 2027 fall intake එකට අලුතෙන් applications accept කරනවා ජූනි 1 වෙනිදා ඉඳන්. ඒකට ඒ කියන්නේ ඊළඟ සඳුදා ඉඳන් අපි දැන් මම හිතන්නේ මාස 3ක විතර ඉඳන් අලුතෙන් every fortnight වගේ sessions කීපයක් කරා. හේතුව තමයි අපි කැමති ඔය මේන්ලි ස්වීඩන් සහ ෆින්ලන්ඩ් වලට අපි හරහා ඇප්ලයි කරන අයට සහ ඔය රටවල් වලට එනිවේස් ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙන අයට අපි හරහා ඇප්ලයි කරනවා නම් ප්‍රොසෙස් එක කොහොමද වෙන්නේ සහ සාමාන්‍යයෙන් ප්‍රොසෙස් එකට අවශ්‍ය මූලික වියදම මොන වගේද මූලික සුදුසුකම් මොන වගේද සහ කොමන්ලි ඔය රටකට යනවා නම් දැනගන්න ඕනේ දේවල් මොනවද කියන එක පොඩ්ඩක් ඉන් ඇඩ්වාන්ස් කතා කරන්න. ඒකට හේතුව අපි විශ්වාස කරනවා තොරතුරු දැනගෙන යන තරමට සහ අවශ්‍ය ඒ කියන්නේ ග්‍රවුන්ඩ් සිටුේෂන් එක ගැන අවබෝධයක් තියාගෙන යන තරමට ගිහිල්ලා ඩිසපොයින්ට් වෙන්න තියෙන ඉඩ අඩුයි කියලා. ඒක මේ දවස්වල කොහොමත් අපි විශ්වාස කරන විදිහට ඔය රටවල් වල ටිකක් තියෙන කොමන් ප්‍රශ්නයක්. ඉතින් thank you හැමෝටම මේ සෙෂන් එකට join වුණාට මම කැමති quickly මම දන්නවා ඔයාලා ගොඩක් වෙලාවට එන්නේ නැත්තේ අපේ socials හරහා. නමුත් ආපහු අපි ගැන කියනවා නම් අපි last දැන් 16 years straight ස්වීඩන් සහ ෆින්ලන්ඩ් focus වෙලා recruitment කරලා තියෙනවා. in fact අපි පටන් ගනිද්දී අපි one of the first two firms ලංකාවේ ස්වීඩන් වල higher education promote කරන්න සහ ෆින්ලන්ඩ් දැන් ගොඩක් පොපියුලර් ඩෙස්ටිනේෂන් එකක්. දැන් සමහරව ඇත්තට මේක පිළිගන්නෙත් නැහැ මේ ළඟදී කවුරු හරි ඔය ඇත්තමද කියන්නේ වගේ එකක්. මේ අපි ඇත්තටම first in the business ලංකාවේ ෆින්ලන්ඩ් higher education වලට ඒ කියන්නේ higher educational destination එකක් විදිහට ප්‍රොමෝට් කරන්න පටන් ගත්තා. ඒ කියන්නේ ලංකාවේ මම හිතනවා අපි නිකන් under 10 වගේ ප්‍රමාණයක් හැම අවුරුද්දකම යන කාලේ ඉඳන් ඔය process එක complete කරලා තියෙනවා. සහ process එකේ වෙනස්කම් කොහොමද වෙනස් වුනේ කියන එක ඒ කියන්නේ documentary evidence requirements දැන් යන සෑහෙන tough එන්න නමුත් මේට අවුරුදු 16කට කලින් තිබ්බ තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස්. හැබැයි යම්කිසි කාලයක් consistently applicants අද 1000කට එහා පැත්තේ ප්‍රමාණයක් ඔය රටවල් වලට process කරලා තියෙනවා. මේක අපේ 16th year එක. ඉතින් මම කැමති මේකෙත් තියෙදේ විස්තරම තමයි. නමුත් මම කැමති මේ last point එකට ඔයාලගේ attention එක දෙනවා නම් ඒකට හේතුව තමයි අපි ඔය ගොඩක් information sessions in advance තියන්න හේතුවක් ඕක තමයි. අපිට සාමාන්‍යයෙන් අපි කැමති ස්ටුඩන්ට්ස් 1000ක් 1500ක් හරි ප්‍රොසෙස් කරන්න. නමුත් ඕක රියලිස්ටිකලි කරන්න බෑ ඔය රටවල් වලට, විශේෂයෙන්ම ෆින්ලන්ඩ් වගේ රටවලට. හේතුව ෆින්ලන්ඩ් වල public research universities වගේ ගත්තත් සාමාන්‍යයෙන් ජනවාරි වල තියෙන joint application එක ගත්තත් සති දෙකක time period එකක් තමයි තියෙන්නේ application period එක. එතකොට මම දන්නේ කොහොමද ඒක කරන්න පුළුවන් කියලා. අපි personally දැන් මම personally attention එකක් දීලා apply කරනවා නම් ඒ සති දෙක ඇතුලේ මට apply කරන්න පුළුවන් applicants ලා ප්‍රමාණයක් හැදෙනවා හැම අවුරුද්දම. ඒක සාමාන්‍යයෙන් උපරිම 50ක විතර ප්‍රමාණයක්, little bit less or more. ඕකම තමයි primary purpose එක. අපි months in advance sessions තියන්න. මොකද අපි හැමතිස්සෙම target කරන්නේ ජූනි 1 වෙනිදා ඉඳන් onwards applications අරගෙන අපිට process කරන්න පුළුවන් නම් එක ආවහම අලුතෙන් ගන්න එක නවත්තලා අර ගත්ත ටික application periods වල on time process කරගන්න. ඉතින් මම කලින් කිව්වා වගේ 1st of June කියන්නේ next Monday ඉඳන් ඔයාලට apply කරන්න පුළුවන්. ඊට අමතරව මම කැමති කතා කරන්න scholarships ගැන. මොකද ඇත්තටම අපි ගොඩක් ඔය popular වුණෙත් මම හිතන්නේ scholarship සම්බන්ධයෙන්. දැන් උදාහරණයක් විදිහට සමහර අවුරුදු තිබිලා තියෙනවා. අපි ගත්තොත් 2014 වගේ 2014 Swedish Institute scholarships ලංකාවේ තිබුණේ 3යි. තුනෙන් දෙන්නෙක් අපේ applicants-ලා. 2015 උක 13ක් වුණා. 13න් මම හිතන අපිට තිබුණේ 1යි. ඔහොම ඇවිල්ලා සමහර අවුරුදු තිබිලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මට මතක විදිහට 2020 වගේ ලංකාවට SI scholarships 12ක් තිබුණා. ස්කෝලර් එකක් කියන්නේ fully funded. tuition fee එකත් entirely cover වෙනවා. living expenses වලට stipend එකකුත් හම්බ වෙනවා. visa fee එකත් exempt වෙනවා. සහ තව ක්‍රෝන 15000ක එයාලා දෙනවා travel grant එකක්. ඔය air tickets වගේ දේවල් cover කරගන්න. ඉතින් SI scholarships සාම 2020 මට මතකයි ලංකාවට තිබ්බ 13ක් 13න් 4 දෙනෙක් අපේ ආපහු 22 විතර 11කින් හෝ 12කින් 4 දෙනෙක් අපේ. කියන්නේ බේසිකලි තුනෙන් එකක් ලංකාවෙම.
ඉතින් අපේ ඔය ස්කෝලර්ෂිප් රෙකෝඩ් එකක් ලොකු තිබිලා තියෙනවා සහ දැනටත් තියෙනවා. නමුත් ඇත්තම කතාව කවුරු හරි මෙතන ඉන්නවා නම් ස්කෝල් එකක් විතරක් බලාපොරොත්තුවෙන් ওই රටකට ඇප්ලයි කරන්න. මං හිතනවා ඒක අපිට මුදලක් ගෙවලා ඇප්ලයි කරන එකේ තේරුමක් නැහැ කියලා තව දුරටත්. ඒකට හේතුව ස්කෝලර්ෂිප්ස් හදාගන්න පුළුවන් probability එක සාපේක්ෂව ඩික්ලයිනින් පේස් එකක තියෙන. ඒ කියන්නේ ඉස්සරද අපි ෆින්ලන්ඩ් වගේ රටක් ගත්තොත් 2019 වෙනකම්ම by default ෆින්ලන්ඩ් වල ටියුෂන් ෆී එකක් තිබුණේ නැහැ. එතකොට සර්ප්‍රයිසින්ලි ඒ කාලේ ලංකාවෙන් ඇත්තටම ඒ කියන්නේ මේ සම්පූර්ණයෙන්ම නොමිලේ ඉගෙන ගන්න පුළුවන් කාලේ ලංකාවෙන් ගියපු ප්‍රමාණය 50කටත් පල්ලෙහා එකක් ෆින්ලන්ඩ් වලට. සල්ලි ගෙවලා යන්න පටන් ගත්තට පස්සේ තමයි අර හයිප් එකක් හැදිලා දාස් ගාණක් දැන් යන්න try කරන්නේ. මම දන්නේ ඒකට හේතුව මොකද්ද කියලා. කොහමද until 2019 කවුරු හරි ෆින්ලන්ඩ් වල පබ්ලික් ක්ලිනික් එකකට ගියා නම් සත පහකවත් ටියුෂන් ෆී එකක් තිබුණේ නැහැ. හැබැයි ඕක දැන් තියෙන්නේ අනිත් පැත්ත. දැන් උදාහරණයකට මේ අවුරුද්දේ ගත්තොත් අපිට ස්කෝලර්ෂිප්ස් තිබිලා තියෙනවා. දැන් මේ ස්වීඩන් වල හොඳම උදාහරණ තමයි ස්වීඩන් වල ඔරිබ්‍රෝ යුනිවර්සිටි එකේ ස්කෝලර්ෂිප්ස් මේ අවුරුද්දේ තිබ්බා 5ක්. පහෙන් ඔයාලට ගිහිල්ලා බලන්නත් පුළුවන් ඔරිබෝ ස්කෝලර්ෂිප් රෙසිපියන්ට්ස් කියලා සර්ච් කරලා 2026. ඒ පහෙන් ලංකාවේ එක්කෙනයි ලංකාවේ එක්කෙනා අපේ ඇප්ලිකන්ට් කෙනෙක් 100% ස්කෝල් එකක්. නමුත් ඉතින් අර ඒවා මේ ඊටාම ලෝ නම්බර්ස් තියෙන්නේ ඉස්සරට සාපේක්ෂව ගත්තොත්. ෆින්ලන්ඩ් ගත්තොත් මේ අවුරුද්දේ සිලෙක්ට් වුණ හැමෝටම ස්කෝලර්ෂිප්ස් මොනවා හරි තිබිලා තියෙනවා. හැබැයි ඒවර ප්‍රොපර් ස්කෝලර්ෂිප්ස් නෙමෙයි. ඒ කියන්නේ 20% විතර මොනවා හරි early bird off එකක්. යුරෝ 2000ක නැත්තම් 5000ක විතර early bird off එකක්. උහුම තමයි දැන් හම්බ වෙන්නේ. ඒ නිසා මගේ අදහස මම දන්නවා තාමත් අර අපිට කෝල් කරන අයගේ සමහර අය කියනවා මේ ස්කෝලර්ෂිප් එකක් ගන්න තමයි අපි ඔයාලා through apply කරන්න කියලා. ඒතර අපිට තියෙන අදහස තමයි තවදුරටත් ওই රටකට යනවා නම් ස්වීඩන් සහ ෆින්ලන්ඩ් වගේ ස්කෝල් එකක් විතරක් බලාපොරොත්තු වෙන. ඒ කියන්නේ ස්කෝල් එකක් තියෙනවා නම් තමයි අපි යන්නේ කියලා හිතනවනම් අපි හරහා අපිට සැලකිය යුතු මුදලක් කියලා ඇප්ලයි කරන එක මම හිතනවා ඔයාලගේ පැත්තෙන් feasible නැහැ කියලා. නමුත් ඔයාලගේ ටාගට් එක ස්කෝල් එකකට තියෙන probability එක වැඩි කරගෙන යම් කිසි මට්ටමකට එහෙම නැත්නම් worst case එකකදී tuition fee එකක් ගෙවලා යන එක න සාමාන්‍යයෙන් එතනදී අපිට අනිවාර්යයෙන්ම value addition එකක් කරන්න පුළුවන් සහ අපිට ඒ process එකේ apply කරගන්න පුළුවන්. දැන් ඕකේ එතකොට සමහර ප්‍රශ්න දැන් මම දැකලා තියෙනවා නිකන් මේ සල්ලි ගෙවන්න එපා apply කරලා යන්න පුළුවන් වගේ. දැන් අපේ අදහස ඒක අපි ඇත්තටම සර්විස් එකක් ඔෆර් කරන්නේ. අපි ඔය process එක A to Z දන්නවා සහ අපි ඔය process එක වෙනස් වෙන හැටි දැකලා තියෙනවා. obviously අපෙන් අඩුපාඩු වෙලා තියෙනවා. නමුත් හරිම low refusal rate එකක් අපිට තියෙන. ඒතර කවුරු හරි ඉන්නවා නම් තමන්ගේ වෙලාව ස්පෙන්ඩ් කරලා ඔය දේවල් ගැන රිසර්ච් කරලා තනියෙන් හොයාගෙන ඇප්ලයි කරන්න බෑ වගේ කෙනෙක් ඒ කෙනෙක්ට රිලයබල් සර්විස් එකක් බලාපොරොත්තු වෙනවා නම් අපි පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් හොයාගෙන තමන්ට තනියම ඇප්ලයි කරන්නත් පුළුවන්. අපි ඉන්ෆැක්ට් සමහර වෙලාවට එන්කරේජ් කරන දෙයක් තමයි දැන් මම කලින් කිව්වා වගේ ස්කෝල් එකක් විතරක් බලාපොරොත්තු වෙනවා නම් අපි විශ්වාස කරනවා සාර්ථකම දේ තමයි මල්ටිපල් ඔප්ෂන්ස් ලිස්ට් ඩවුන් කරගෙන රටවල් 10ක් 12ක් විතර ඔප්ෂන්ස් අඩුමතරමේ 20ක් 30ක් විතර ලිස්ට් කරගෙන ওই 30ටම එකපාර ඇප්ලයි කරන එක. දැන් මේ වගේ දෙයක් අපිට කරන්න බෑ. හැබැයි මේ වගේ දෙයක් කරන තරමට ස්කෝල් එකක් හදාගන්න තියෙන probability එක වැඩි. Back to Sweden and Finland. Entry requirements මොනවද ඇප්ලයි කරන්න? සාමාන්‍යයෙන් මම දන්නවා මෙතන කොටස් දෙකක ස්ටුඩන්ට්ස්ලා ඉන්න පුළුවන්. bachelor's applicants ලා සහ master's applicants ලා. මම මුලින්ම bachelor's applicants ලා ඇඩ්‍රස් කරලා ඉන්නම්. මොකද මේ process එක හරිම සරලයි. ලංකාවේ A level less passes 4ක් තියෙනවා නම් තියෙන ඕන කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඕක තමයි primary entry requirement එක. ස්වීඩන් ගත්තොත් කිසිම English proficiency test score එකක් නැතුව programs බහුතරයකට ඇප්ලයි කරන්න පුළුවන්. ලංකාවේ general English pass වෙලා තියෙනවා නම් minimum S pass එකකින් හරි. ෆින්ලන්ඩ් ගත්තත් ඒ වගේ provisions තියෙනවා. නමුත් අපි ආයතනයක් විදිහට ඇප්ලයි කරන්නේ IELTS හෝ PT compulsory options වලට විතරයි bachelor's level එකේදී. ඒකට අපි හරහා ඇප්ලයි කරනවා නම් අපි බලාපොරොත්තු වෙනවා IELTS score එකක් තියෙන්න ඕනේ. අඩුම තරමේ 6 overall with no component less than 5.5. PT නම් 59 for each component. සහ අපි රෙකමන්ඩ් කරනවා බැචලර්ස් වලට ඇප්ලයි කරනවා නම් SAT score එකක් හදාගන්න. SAT කියන එක. කෙනෙක්ට SAT ගැන අදහසක් නැත්නම් Google කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට කෝල් එකක් දෙනවා නම් අපිට ඉන්ෆර්මේෂන් ෂෙයා කරන්නත් පුළුවන්. ලංකාවේ SAT ටෙස්ට් සෙන්ටර්ස් තියෙනවා. SAT කරන එකේ ඇඩ්වාන්ටේජ් එක තමයි
සාමාන්‍ය ලංකාවේ ඕවරෝල් කැරක්ටරිස්ටික්ස් එක කියන්නේ අපි ඒක හොඳටම දැකලා තියෙනවා. අපි කියමු ලංකාවෙන් ඉන්නවා නම් 1000ක් A levels කරලා තියෙන A levels සහ IELTS කරපු අය ඕනනම් මම කියනවා 1000 කියන්නේ assumption එකක් විතරයි. ඕනනම් ඉතින් 500ක් විතර. A level IELTS සහ SAT කරපු අය ඕනනම් ඉතින් 50ක් විතර. ඕක තමයි රේෂියෝ එක. ඒ කියන්නේ අර මිනිස්සු ගොඩක් වෙලාවට බලන්නේ ලේසිම පාර. මේව මුකුත්ම නොකර යන්න පුළුවන්. අර ප්‍රිපෙයාර් වෙලා ඔය තුනම කරගන්න කෙනෙක්ට ඇත්තටම ෆින්ලන්ඩ් වල ඇඩ්මිෂන් එකක් නැති වෙන්නේ ගොඩක් වෙලාවට කිසිම හේතුවක් නැහැ. ඒකට හේතුව ඔයාලා කම්පීට් කරන ස්පේස් එක පොඩි වෙනවා. සැට් තියෙන ඒවා විතරක් ගත්තත් සෑහෙන ප්‍රමාණයක් බැචලර්ස් තියෙනවා. සැට් වලින් සිලෙක්ෂන් කරන ඒ සැට් ස්කෝර් එකක් තියෙන තරමට ඒවට ඇප්ලයි කරන්න පුළුවන්. ඒවට ඇප්ලයි කරන තරමට පීස් ඔෆ් මයින්ඩ් එකක් එක්ක ගොඩක් වෙලාවට ඇඩ්මිෂන් එකක් ගන්න පුළුවන්. මාස්ටර්ස් තමයි ඇත්තටම අපේ ප්‍රයිමරි මාකට් එක. මාස්ටර්ස් වලට ඇප්ලයි කරනවා නම් සාමාන්‍ය රික්වයර්මන්ට් එක වෙන්නේ ස්වීඩන් සහ ෆින්ලන්ඩ් දෙකේම බැචලර්ස් ඩිග්‍රී with a class කියන එක. ඒ කියන්නේ හැමතිස්සෙම ක්ලාස් එකක් තියෙන්න ඕනේ කියලා රික්වයර්මන්ට් එකක් නැහැ. නමුත් අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන්කම තියෙන්න ඕනේ ක්ලාස් එකක්. එහෙම නැත්නම් closer to a second law වත් GPA එකක් තියාගන්න. අපි කියමු at least 2.8 plus or 2.7 plus වත් minimum තියෙනවා නම් අපිට සාමාන්‍යයෙන් ඔප්ෂන් එකක් හොයාගන්න තියෙන possibility එක වැඩි. දෙවෙනි කතාව තමයි IELTS. හැබැයි එතන ප්‍රොවිෂන් එකක් තියෙනවා. දැන් ස්වීඩන් විතරක් කවුරු හරි ඇප්ලයි කරනවා නම් ස්වීඩන් වල මම දන්නේ තව කොච්චර කාලයක් තියෙද කියලා. at least දැනට තියෙනවා. ලංකාවේ A level general English පාස් වෙලා තියෙනවා නම් S පාස් එකකින් හරි ඒක පාවිච්චි කරන්න පුළුවන් English proficiency level එක prove කරන්න. එතකොට ඔයාලා bachelor's degree එකක් කරලා තියෙනවා නම් on the side A levels කරලා general English පාස් වෙලා තියෙනවා නම් අනිත් subjects එක්ක ඒ දෙක විතරක් ඇති ස්වීඩන් වලට ඇප්ලයි කරන්න. IELTS PTE ස්කෝර් එකක් අවශ්‍ය නැහැ. ඕක වෙනස් වෙන්නේ එකම තැනකදී විතරයි. සමහර ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. අපි කියමු linguistics කියලා English linguistics. එතකොට ඒ වගේ ප්‍රෝග්‍රෑම්ස් වලට අනිවාර්යයෙන්ම English proficiency test score එකක් තියෙන්න ඕනේ. සහ ඒක high score එකක් වෙන්නත් ඕනේ. ඒක උදාහරණයක්. ඒ අරින්න 95කට 96කට ප්‍රෝග්‍රෑම්ස් වලට ලංකාවේ general English එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒක S pass එකක් තිබුණාම ඇති. ෆින්ලන්ඩ් ගත්තොත් ওই தත්ත්වය වෙනස් වෙනවා. ෆින්ලන්ඩ් වල මම කලින් කිව්වා වගේ අපි ආපහු ආයතනයක් විදිහට ප්‍රමෝට් කරන්නේ සහ අපි විශ්වාස කරන්නේ පබ්ලික් රිසර්ච් යුනිවර්සිටිස් විතරයි මාස්ටර්ස් වලට. මේ පබ්ලික් රිසර්ච් යුනිවර්සිටිස් 9ක් විතර තියෙනවා. ওই 9ට ඇප්ලයි කරනවා නම් අනිවාර්යයෙන්ම IELTS PTE ස්කෝර් එකක් තියෙන්න ඕනේ. IELTS ස්කෝර් එක වෙන්නේ 6.5 is 6 for each component. PTE ස්කෝර් එක වෙන්නේ 62 overall with no component less than 59. ඒකට ඔයාලට දැන් අපි සාමාන්‍යයෙන් එන්කරේජ් කරන දෙයක් තමයි ස්වීඩන් and ෆින්ලන්ඩ් දෙකම simultaneously try කරන එක. අපි කොහොමද charge කරන්නේ flat rate එකක් විතරයි. එතකොට ස්වීඩන් විතරක් apply කරා ඕ ෆින්ලන්ඩ් විතරක් apply කරා කියලා ඒ ගානේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. අපි කරන්නේ fixed cost එකකට ඔය රටවල් දෙකේම options 8ක් විතර තෝරගෙන එකපාර apply කරන එක. ඒතකොට Swedish options වලට general English තියෙනවා නම් additional requirements නැහැ. අපිට process එක දැන් පටන් ගන්න පුළුවන්. අඩුම තරමේ නොවැම්බර් පළවෙනි සතියේවත් වෙද්දී IELTS PTE ස්කෝර් එක දෙනවා නම් අපිට ෆින්ලන්ඩ් ප්‍රොසෙස් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඊළඟ කතාව තමයි ටියුෂන් ෆී එක. මම කලින් කිව්වා වගේ ස්කෝල් එකක් හදාගන්න තියෙන probability එක දැන් සාපේක්ෂව ටිකක් අඩුයි. ඒකට අපි විශ්වාස කරනවා ඒ රටකට යනවා නම් අනිවාර්යෙන්ම ඒකත් ඇත්තටම නිකන් අපිට තියෙන අදහසක් සමහර වෙලාවට ඔය නෙගටිව් ෆීඩ්බැක් මම දැකලා තියෙනවා ඇවිල්ලා තියෙනවා කිව්වහම මේ සල්ලි තියෙනවා නම් අපි රටක යට යනවාද වගේ එහෙම අහන අය ඉන්නවා. අපිට තියෙන අදහස තමයි ඔය රටකට යනවා නම් විශේෂයෙන්ම මේ කාලේ ලෝකෙම තියෙන ටිකක් අර ටර්බියුලන්ට් කන්ඩිෂන්ස් වල ඉතින් අවම තරමේ ටියුෂන් ෆී එක දැන් ස්වීඩන් ගත්තොත් මාස 6කට ගෙවලා කෙනෙක්ට යන්න පුළුවන්. හැබැයි අපි විශ්වාස කරන දේ තමයි මාස 6කට ගෙවලා ගියාට ඒ මාස 6 ඇතුලේ රස්සාවක් හොයාගෙන ඊළඟ මාස 6 ගෙවන්න ප්ලෑන් කරනවා නම් ස්ටක් වෙන්න තියෙන ඉඩ සෑහෙන වැඩි. එතකොට අර ගෙවපු සල්ලි ටිකක් නැහැ. ආපහු ලංකාවට ඇවිල්ලා බිඳුවෙන් පටන් ගන්න තමයි වෙන්නේ. ඒ හින්දා යනවා නම් අනිවාර්යෙන්ම සෙමෙස්ටර් කොස්ට් එකක් තිබුණාට ස්වීඩන් වල අපේ අදහස අඩුම තරමේ තව සෙමෙස්ටර් එකක් හෝ දෙකක්වත් ගෙවා ගන්න ෆන්ඩ්ස් තියාගන්න කියන එක සහ ලිවින් එක්ස්පෙන්සස් ගත්තත් අඩුම තරමේ මාස 6කටවත් මිනිමම්
ලිවින් එක්ස්පෙන්සස් ටිකක් හදාගන්න කියන එක. දැන් ඔතන සමහර අය ඉන්නවා. දැන් උදාහරණයකට මේ අවුරුද්ද අපිට ක්ලයන්ට් කෙනෙක් ඉන්නවා. එයා වැඩ කරන්නේ රිමෝට් රෝල් එකක. මොනවා හරි ඇමරිකන් කම්පැනි එකක. එතකොට එයාට ඉන්කම් එකක් එහෙන් හම්බ වෙනවා. ඒ ජොබ් එක ස්වීඩන් වලට ගියා. දිගටම තියෙනවා. එතකොට ඒ වගේ අය ඉන්නවා නම් ඔන්න අර ඕවරෝල් රිස්ක් එක අඩුයි. එතකොට අර වගේ කැපිටල් එකක් සමහරට ඕන වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ අරින්න වල රස්සා ඇතැරලා එස්ටැබ්ලිෂ් වෙන්න බලාගෙන යනවා නම් එක කාරණාවක් තමයි ඔන්න ඔය ෆයිනෑන්ෂල් ෆැක්ටර් එක. ඒ කියන්නේ යම්කිසි කාලයකට ඔයාලගේ ඕන් ෆන්ඩ්ස් වලින් ඉන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඊළඟ කාරණාව GMAT කියන එක. GMAT වල ඇත්තටම GMAT කියන්නේ ඔප්ෂනල් රික්වයර්මන්ට් එකක්. ඔකේ සරල අදහස තමයි සමහර යුනිවර්සිටිස් දැන් ෆින්ලන්ඩ් ගත්තොත් ඔය ආල්ටෝ යුනිවර්සිටි, යුනිවර්සිටි ඔෆ් ඕලුස් වල සමහර ප්‍රෝග්‍රෑම්ස් බිස්නස් ඇනලිටික්ස් වගේ ඒවා, LUT යුනිවර්සිටි එක ගත්තොත් බිස්නස් ඇනලිටික්ස් ප්‍රෝග්‍රෑම් එක යාලගේ, ස්වීඩන් ගත්තොත් ඔය උප්සලා වල සමහර බිස්නස් රිලේටඩ් ප්‍රෝග්‍රෑම්ස්, ගොතන්බර්ග් වල සමහර බිස්නස් රිලේටඩ් ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. GMAT ෆින්ලන්ඩ් වල නම් කම්පල්සරි ඔප්ෂන්ස් මම දැකලා තියෙනවා. ස්වීඩන් වල නම් එහෙම නැහැ. නමුත් GMAT තමයි යාලගේ ෆස්ට් ප්‍රයොරිටි ගෲප් එක වෙන්නේ. දැන් ඔය උප්සලා ගොතෙන්බර්ග් වගේ ගත්තත් බිස්නස් ප්‍රෝග්‍රෑම්ස් ගොඩක GMAT වලින් සිලෙක්ට් කරගෙන ඊට පස්සේ තමයි ඕවරෝල් ඇකඩමික් ක්‍රෙඩිට්ස් වලින් සිලෙක්ට් කරන්නේ. ඒතකොට GMAT කියන එක හැමතිස්සෙම අනිවාර්ය රික්වයර්මන්ට් එකක් නෙමෙයි. නමුත් අපේ අදහස තමයි දැන් අපි හිතමු කවුරු හරි ඉන්නවනම් ෆස්ට් ක්ලාස් එකක් තියෙන, රයිට් IELTS ස්කෝර් එකක් තියෙන, ටිකක් කාලෙකුත් ඉතුරු වෙලා තියෙන කෙනෙක්. ඒ වගේ කෙනෙක්ට පුළුවන් GMAT වලට ඉන්වෙස්ට් කරන්න. ඒක අපත යන්න තියෙන ඉඩ අඩුයි. මොකද සමහර ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා GMAT මස්ට් එකක් වෙන. ඒ කියන්නේ අනිවාර්ය කම්පල්සරි රික්වයර්මන්ට් එකක් වෙන. එතකොට GMAT තියෙන තරමට ඒ ස්පේස් එකේ ඔයාලට කම්පීට් කරන්න පුළුවන්. එතකොට අර ස්කෝලර්ෂිප් එකක් වගේ හදාගන්න තියෙන ප්‍රොබැබිලිටි එකක් සාපේක්ෂව සමහරවිට වැඩි වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ආල්ටෝ යුනිවර්සිටි එකේ බිස්නස් ඇනලිටික්ස් කියන ප්‍රෝග්‍රෑම් එක ගත්තොත් ඕකට ඇප්ලයි කරන්න නම් අනිවාර්යයෙන්ම GMAT ස්කෝර් එකක් තියෙන්න ඕනේ. ඕලු යුනිවර්සිටි එක ගත්තත් බිස්නස් ඇනලිටික්ස් වලට අනිවාර්යයෙන්ම GMAT රික්වයර්මන්ට් එකක් තියෙන්න ඕනේ. ඒක ඒ වගේ ප්‍රෝග්‍රෑම් එකකට ඇප්ලයි කරනවා නම් ඒක කම්පල්සරි රික්වයර්මන්ට් එකක් වෙනවා. හැබැයි ඉතින් GMAT නැතුව ඇප්ලයි කරන්න පුළුවන් යුනිවර්සිටිස් ඕනේ තරම් තියෙනවා. ඉතින් අවශ්‍ය නම් එහෙම ඒවට අපිට ඇප්ලයි කරන්න පුළුවන්. ෆස්ට් ක්ලාස් එකක් වගේ තියෙනවා නම් කියන්නේ හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් වෙන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි ඔකත් මම ඔල්රෙඩි කිව්වා. ඔයාලට පුළුවන්කම තියෙන්න ඕනේ හැමතිස්සෙම ටියුෂන් ෆී එක සැලකිය යුතු කාලෙකට පේ කරගන්න. අපේ එස්ටිමේට් එක නම් අඩුම තරමේ හොඳ මිනිමම් සෙකන්ඩ් සෙම් එකවත් අතේ තියෙන්න ඕනේ කියන එක. ඊට වඩා තියෙනවා නම් ඇත්තටම මේ කාලේ වඩා හොඳ වෙන්න පුළුවන්. මම කැමති මොනවද ওই රටවල් වල ඩිස්ඇඩ්වාන්ටේජස් කියලා මුලින් කතා කරලා ඉන්න. ඇත්තටම ওই රටවල් වලට මුල් කාලේ යන්න පටන් ගත්ත ස්ටුඩන්ට්ස්ලා මම ළඟදිත් ඔක කාත් එක්ක හරි කතා කරා. අපිට ආපු ඇප්ලිකන්ට්ස්ලා ගත්තොත් 9 out of 10 ෆස්ට් ටයිමර්ස්ලා නෙමෙයි. ඒ කියන්නේ අපිට ඒ කාලේ ගොඩක් ආවේ එක්කෝ ඔස්ට්‍රේලියා ඇප්ලයි කරලා රිෆියුස් වුණා. එහෙම නැත්නම් කැනඩා ඇප්ලයි කරලා රිෆියුස් වුණා. UK ඇප්ලයි කරලා රිෆියුස් වුණා. දැන් ගත්තොත් ඒකේ අනිත් පැත්ත. දැන් සාමාන්‍යයෙන් 10 දෙනෙක් ගත්තොත් එක්කෙනෙක් විතර තමයි එහෙම ප්‍රීවියස් රිෆියුසල් එකක් තියන අය ඉන්නේ. දැන් ෆස්ට් ටයිමර්ස් ප්‍රමාණය සෑහෙන වැඩි. ඉතින් හැබැයි ඒකේ පොඩි ඩිස්ඇඩ්වාන්ටේජ් එකකුත් මට නෝටිස් වෙලා තියෙනවා විශේෂයෙන්ම ෆින්ලන්ඩ් ගැන මම ඒක ඉස්සරහට කියන්නම්. පළවෙනි කතාව තමයි ලැන්ග්වේජ් බැරියර්. එතකොට ඔය රටකට යනවා නම් කොහොමත් ලොන් ටර්ම් ඉන්න බලාපොරොත්තු වෙනවා නම් ලෝකල් ලැන්ග්වේජ් එක අනිවාර්යෙන්ම ඉගෙන ගන්න ඕනේ. no other option. හැබැයි ඉන්ට්‍රෙස්ටිංලි ඔය හැම රටකම ස්වීඩන් ගත්තත් එයාලගේ තියෙනවා ස්විඩිෂ් ෆෝ ඉමිග්‍රන්ට් සෙන්ටර්ස් රට පුරාම වගේ. ඉමිග්‍රන්ට් කෙනෙක්ට පුළුවන් රෙජිස්ටර් වෙලා දැන් නම් කිව් එකකුත් තියෙනවා මම දන්න විදිහට. නමුත් රෙජිස්ටර් වෙලා ලැන්ග්වේජ් එක බිගිනර් ටු ඇඩ්වාන්ස් වෙනකන් කෙනෙක්ට ඉගෙන ගන්න රිසෝසස් තියෙනවා. නමුත් ඒක අනිවාර්යෙන්ම කරන්න ඕනේ. අපි කියමු දැන් සමහර වෙලාවට තියෙන්න පුළුවන් ඔය ටෙක් කම්පනීස් එහෙම ස්වීඩන් වල තියෙනවා. මම දැකලා තියෙනවා ක්ලයන්ට්ස් වලට ගිහිලා රස්සාවක් හොයාගන්න පුළුවන් මට්ටමේ ඉන්ඩස්ට්‍රීස්. එහෙම එකක හොයාගත්තත් හැබැයි ලෝන් ටර්ම් රටේ ඉන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන්ම ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න වෙනවා. දෙවෙනි එකත් අපිට කන්ට්‍රෝල් කරන්න බෑ වෙදර් එක. අනිවාර්යෙන්ම ඒකට හුරු වෙන්න වෙනවා. ඒක අපිට වෙනස් කරන්න බැරි දෙයක්. තුන්වෙනි එක නම් ඇත්තටම තවදුරටත් එහෙම ලොකුවට අදාළ වෙන එකකුත් නෙමෙයි අපේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් වල තිබ්බට කල්චර් ෂොක් කියන එක.
අපිට මුල් කාලේ ඔය ක්ලයන්ට්ස්ලා ඉඳලා තියෙනවා. දැන් මට හොඳටම මතකයි ලිනේස් යුනිවර්සිටි කියන එක. දැන් නම් සෑහෙන පොපියුලර් දැන් at any given time මට මුතරම 25 30ක් ඇති ලංකාවේ. හැබැයි ඔය මුල් කාලේ මට ඔය කැලණි යුනිවර්සිටි එකේ ක්ලයන්ට් කෙනෙක් හිටියේ. එයා කිව්වා එයාගේ ෆැකල්ටි එක එයාගේ මොනවා හරි මට මතක විදිහට බිස්නස් රිලේටඩ් ඔප්ෂන් එකකට එයා විතරයි ඉන්නේ කියලා මුළු ලංකාවෙම. මම ඔය කියන්නේ 2013 14 වගේ කාලේ. එයාට තිබ්බ ප්‍රශ්නයක් තමයි අර මේ පර්සනලි ටිකක් අර කල්චර් ෂොක් එකක් වගේ තිබුණා තියෙනවා කියන එක ගියපු අලුත වගේ. හැබැයි ඒකත් ආපහු මාස 3-4ක් ගියාට පස්සේ එයා කෝල් කරේ නැහැ මං හිතන්නේ එයා සර්වයිව් වෙන්නේ නැති කියලා. නමුත් මට එහෙම කෝල්ස් ඇවිල්ලා තියෙනවා. දැන් අපි ඔය කාලයක් මුල් කාලේ අපි ප්‍රොසෙස් කරලා තියෙන ඇප්ලිකන්ට්ස් පෝලන්ඩ් වලට මාස්ටර්ස් වලට. පෝලන්ඩ් වලත් ඔය කම්ප්ලේන්ස් මට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මම විතරයි ඉන්නේ වගේ ඒවා මගේ පාට කෙනෙක්ට මම විතරයි ඉන්න වගේ කම්ප්ලේන්ස් කියන්න පුළුවන්. ඒවට එහෙම ඒවා ඇවිල්ලා තියෙනවා. නමුත් ඒක දැන් නම් ඇත්තටම මං හිතන්නේ ගොඩක් ඇප්ලිකබල් කියලා. මොකද ස්වීඩන් වලත් ෆින්ලන්ඩ් වලත් මොන යුනිවර්සිටි එක ගත්තත් සමහර වෙලාවට වගේ ෆැකල්ටි එකේ නැති වෙන්න පුළුවන්. නමුත් යුනිවර්සිටි එකේ අනිවාර්යයෙන්ම ලංකාවේ කීප දෙනෙක් හරි ඉන්න ඕනේ. ඔන්න ඔය අන්තිම කාරණාව තමයි මම කිව්වේ මම කතා කරන්නම් කියලා difficulties in finding employment කියන එක ගොඩක් controversial. දැන් අපිට තියෙන අදහස තමයි ඔය ගැන ඔය රටක විශේෂයෙන්ම ෆින්ලන්ඩ් වගේ ගත්තොත් රස්සාවක් හොයාගන්න අමාරුයි කියන එක අද ඊයේ ඇති වුණ එකක් නෙමෙයි. ඒ ඔය යුරෝපියන් යුනියන් එකේ non English speaking රටවල් හැම එකකම ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකෙන් විතරක් කතා කරලා රස්සාවක් හොයාගන්න බැරි තත්ත්වයක් හැමදාම වගේ තිබිලා තියෙනවා. සමහර වෙලාවට ඒක ටිකක් වර්ස් විදිහට වෙනස් වුණා වෙන්න පුළුවන්. නමුත් ඒක අර ඕවර්නයිට් හැදුන එකක් නෙමෙයි. නමුත් දැන් වෙලා තියෙන්නේ ස්ටුඩන්ට් නම්බර්ස් ගත්තොත් මුලින් ගිය ප්‍රමාණය වගේ කීප ගුණයකින් කියන්නේ සැලකිය යුතු ප්‍රමාණයකින් ස්ටුඩන්ට් අරයිවල්ස් වැඩි වෙලා තියෙනවා. වැඩි වෙලා තියෙනවා සහ එයාලා කම්පීට් කරන්නේත් එකම ස්පේස් එක ඇතුලේ. ඒ කියන්නේ මොනවා හරි ගොඩක් වෙලාට මිනිස්සු රස්සාවක් හොයාගන්න බලාපොරොත්තු වෙන්නේ තමන්ගේ සර්කල්ස් ඇතුලේ. ඒ කියන්නේ රස්සාවක් නැද්ද මොනවා හරි හොල් දෙන්න පුළුවන්. ඒ වගේ අප්‍රෝච් එකක් තමයි අපි විශ්වාස කරන විදිහට ওই ගොඩක් රටවල් වල ලෝක ස්වීඩන් ෆින්ලන්ඩ් ස්පෙસિෆික් දෙයක් නෙමෙයි. කොහාට ගියත් ඒ වගේ අප්‍රෝච් එකක් තමයි තියෙන්නේ. මට ඕකට දෙන්න පුළුවන් හොඳම උදාහරණය තමයි ගිය අවුරුද්දේ අපේ ක්ලයන්ට් කෙනෙක් ගියා ටැම්පරරි යුනිවර්සිටි එකට. එයාගේ හස්බන්ඩ්ට තිබුණේ මට මතක විදිහට ෆෝක්ලිෆ්ට් ඩ්‍රයිවිං මොනවා හරි එක්ස්පීරියන්ස් එකක්. එතකොට එයාගේ හස්බන්ඩ්ට මම කිව්වා එහි තියෙන ඉන්ඩස්ට්‍රීස් අප්‍රෝච් කරලා බලන්න කියලා පර්සනලි. එයාට ඔෆර් එකක් හම්බෙලා තිබුණා contingent upon securing forklift driver license. ඔය Tampere University of Applied Sciences එකේ ප්‍රෝග්‍රෑම් එකකට එන්රෝල් කරලා ඒ ප්‍රෝග්‍රෑම් එක ෆන්ඩ් කරන ඔයාගේ එම්ප්ලොයර් කම්ප්ලීට් කරලා එන්න කියලා අවුරුද්දක ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක්. ෆින්ලන්ඩ් වල සහ ඉවන් ස්වීඩන් උනත් අපිට තියෙන අදහස තමයි ගොඩක් වෙලාවට මේ කාලේ ගිහිල්ලා සෙටල් වෙනවා නම් කවුරු හරි එනවා නම් අපි කියමු ඉංජිනේරින් බෑග්ග්‍රවුන්ඩ් එකකින් එක්ස්ටෙන්සිව් එක්ස්පීරියන්ස් එක අඩුම තරමේ අවුරුදු කීපයක්වත් හෝ ඉලෙක්ට්‍රොනික්ස් හරි නැත්නම් ඉලෙක්ට්‍රිකල් හරි මෙකැනිකල් රොබොටික්ස් ඔටෝමේෂන් software engineering ඔය වගේ experience එකක් තියෙනවා නම් extensive level එකකට මම හිතනවා ස්වීඩන් සමහර වෙලාවට සමහර වෙලාවට නෙමෙයි ස්වීඩන් ඇත්තටම ගොඩක් ඔය ඉංග්‍රීසි ස්පීකින් සමහර රටවල් වලටත් වඩා ඇත්තටම ඉන්ඩස්ට්‍රීස් R&D තියෙන රටක්. එතකොට ගිහිල්ලා රස්සාවක් හොයාගන්න possibility එකක් තියෙනවා. සාය එහෙම හොයාගත්තා ඕන තරම් ඉන්නවා. මම දන්නේ ඒක අපේ ලක් එකක්ද නැද්ද කියලා. මම ඔය ගිය අවුරුද්දේ ගිහපු ක්ලයන්ට්ස්ලා ගොඩක් අයට කතා කරලා තියෙනවා. ඒ ගොඩක් අය දැනටම work කරනවා. හැබැයි ඒකේ ට්‍රික් එක තමයි හැමතිස්සෙම මේන් ඇප්ලිකන්ට් ඒ කියන්නේ මේන් ඇප්ලිකන්ට් වෙන්න ඕනේ අර non technical background ඒ කියන්නේ අපි හිතමු දෙන්නෙක් එනවා නම් එක්කෙනෙක් මොන හරි business හරි humanities related හරි non technical bachelor එකක් නම් තියෙන්නේ එයාට එයා husband උනත් wife උනත් එයා මේන් ඇප්ලිකන්ට් වෙන තරමට අනිත් කෝ ඇප්ලිකන්ට් ඒ කියන්නේ husband or wife ට තියෙනවා නම් technical background එකක් මං හිතනවා ස්වීඩන් වල සර්වයිව් වෙන්න තාමත් ගොඩක් වෙලාවට පුළුවන් කියන එක. මම සමහරට ඔයාලත් දකින්න ඇති මේ ජූනි 11 ඉඳන් එයාලගේ වෙනස් වෙනවා අර සැලරි රික්වයර්මන්ට් එක. එතකොට අලුත් සැලරි රික්වයර්මන්ට් එක මීඩියම් වේජ් එක වගේ 90% තියෙනවා කියන එක. ඒ කියන්නේ මම හිතන්නේ 35000ක් විතර වෙනවා ඇවරේජ්. හැබැයි මේ 35000ත් ඔයාලා දැන් ගිහිල්ලා Google search එකක් කරලා බලුවොත්
ඔය ටෙක්නිකල් ඔකියුපේෂන්ස් වල ඊට වඩා ගෙවනවා. එතන බේසිකලි යාලා බලාපොරොත්තු වෙන්නේ එම්ප්ලොයබල් මිනිස්සු. එතකොට ක්‍රම දෙකක් තියෙනවා උතන සර්වයිව් වෙන්න. එකක් තමයි ඔය ස්කිල් සෙට් එකක් හස්බන්ඩ් ඕ වයිෆ් දෙන්නගෙන් කෙනෙක්ට එහෙම නැත්නම් ඉන්ඩිවිජුවල් ඇප්ලිකන්ට් කෙනෙක් නම් Tamanට තියෙනවනම් ඒ වගේ ඔප්ෂන් එකක් කන්සිඩර් කරන්න පුළුවන්. දෙන්නගෙන් එක්කෙනෙක්ද දෙන්නෙක් යනවා කියලා හිතුවා. දෙවැනි ඔප්ෂන් එක තමයි ඔය රටවල් අර හැං ඕන් වෙලා ඉන්න ඕන ඔප්ෂන්ස්. දැන් ෆින්ලන්ඩ් තමයි හොඳම උදාහරණය. ෆින්ලන්ඩ් වල පර්මනන්ට් රෙසිඩෙන්සි රික්වයර්මන්ට් එක තියෙන්නේ පබ්ලික් රිසර්ච් යුනි එකක ඉගෙනගෙන ඉතින් මම අනිත් ඒවා ඇත්තටම ලොකුවට බලලා නැහැ. පබ්ලික් රිසර්ච් යුනි එකක ඉගෙනගෙන තියෙනවා නම් බැචලර්ස් or මාස්ටර්ස් total of 4 years residency එකක් මේන්ටේන් වෙලා තියෙනවා නම් අර ස්ටුඩන්ට් වීසා ටයිම් එකක් කවුන්ට් වෙනවා ටයිප් ඒ නිසා එලිමන්ටරි ලෙවල් එකට කියන්නේ A2 ලෙවල් එකට ෆිනිෂ් ලැන්ග්වේජ් එක ඉගෙනගෙන තියෙනවා නම් PR එකකට යන්න පුළුවන්. ඕක තමයි එක රික්වයර්. තව මල්ටිපල් පාත්වේස් තියෙනවා. ඕක තමයි අපි ගොඩක් ඔය අපේ ක්ලයන්ට්ස්ලා පාවිච්චි කරන පාත්වේ එක. කාට හරි අවුරුදු 4ක් රටක ජීවත් වෙලා එලිමන්ටරි ලෙවල් එකට ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න බෑ නම් එතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියන එක තමයි අපිට තියෙන අදහස. අනිත් පැත්තෙන් ඔයාලට පුළුවන් වෙන්න ඕනේ තවංග ට්‍රාන්ස්ෆෝම් කරගන්න රස්සාවක් හොයාගන්න පුළුවන් කෙනෙක් විදිහට කියන එක තමයි අපිට තියෙන අදහස. ඒ කියන්නේ යාළගේ වොකේෂනල් සෙටප් එකක් තියෙනවා. මේ ඊටම මයතක් වෙනකන් ඉංග්‍රීසි මීඩියම් ප්‍රෝග්‍රෑම්ස් පවා ෆ්‍රී තිබුණේ. දැන් නම් යාළුවා මම හිතන්නේ ඒවට charge කරනවා. හැබැයි ෆිනිෂ් ලැන්ග්වේජ් එකෙන් කරන සමහර ප්‍රෝග්‍රෑම්ස් තාමත් freely available. ඒතකොට කෙනෙක්ට පුළුවන් නම් මොනවා හරි ඔකියුපේෂන් එකකට අවශ්‍ය ස්කිල් සෙට් එකක් ඔන්න ඔය අවුරුදු ඉන්න තියෙන අවුරුදු කොහොමත් යාළගේ පෝස්ට් ස්ටඩි ටයිම් එක අවුරුදු 2ක් සහ මාස්ටර් එකක ටයිම් එක අවුරුදු 2ක් වෙන්න පුළුවන්. ඒතකොට total of 4 years තියෙනවා. ඔය කාලය ඇතුලේ හදාගන්න ගොඩක් වෙලාවට ස්ටිල් සර්වයිව් වෙන්න පුළුවන්. එහෙම සර්වයිව් වෙන සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. හැබැයි කවුරු හරි හිතනවා නම් ලංකාවේ මොනවා හරි අර ඉනිෂියල් කැපිටල් එක හොයාගෙන ගිහිල්ලා ගියපු දවස් ඉඳන් එහෙ රස්සාවක් හොයාගෙන ටියුෂන් ෆීස් ගෙවාගෙන ලිවින් එක්ස්පෙන්සස් ගෙවා ගන්න. ඒක ඇත්තටම ওই රටවල් වල ස්වීඩන් වල රිලේටිව්ලි ලේසි වෙන්න පුළුවන්. මොකද ස්වීඩන් වල සාමාන්‍යයෙන් අර ඉන්ඩස්ට්‍රීස් එහෙම තියෙන නිසා ඉන්කම් එකක් හදාගන්න එක ප්‍රශ්නයක් නැහැ ගොඩක් වෙලාවට. ෆින්ලන්ඩ් ගත්තොත් ෆින්ලන්ඩ් කියන්නේ යුරෝපියන් යුනියන් එකේ අන්එම්ප්ලොයිමන්ට් රේට් වැඩිම රට. එතකොට ඒ දේ කරන්න ගොඩක් වෙලාවට බැරි වෙන්න පුළුවන්. බයි කාට හරි තියෙනවා නම් කන්සිඩරබල් කැපිටල් එකක් පුළුවන් තරම් ඉනිෂියල් එක්ස්පෙන්සස් අඩු කරගෙන මාස ගාණක් ඇදගෙන මොනවා හරි ස්කිල් සෙට් එකක් ඇක්වයර් කරගන්න මං හිතනවා ස්ටිල් ඒ රෙගියුලේෂන්ස් ගත්තොත් ඒ මට්ටමින් PR එකක් ගන්න පුළුවන්. අතරම වෙන රටකුත් නැහැ. ඒක ෆැක්ට් එකක්. ගොඩක් ඔප්ෂන්ස් ගත්තා. මොකද ස්කිල් ඇසෙස්මන්ට්ස් කතා එහෙම නැත්නම් මොනවා හරි එක්ස්ටෙන්සිව් වර්කින් එක්ස්පීරියන්ස් රික්වයර්මන්ට්ස් ඔය මුකුත්ම නැහැ. යාළගේ තියෙන 4 years ඉන්න ඕනේ. ලැන්ග්වේජ් එක එලිමන්ටරි ලෙවල් තියෙන්න ඕනේ. ක්වොලිෆිකේෂන් එකක් කම්ප්ලීට් කරලා තියෙන්න ඕනේ කියන. හැබැයි ඒ difficulties in finding employment කියන එක key factor එකක් ඔය රටක ට යනවනම් තමන් බලලා ෆැමිලියරයිස් වෙලා යන්න ඕනේ. හේතුව ඒක හරියට ඒක ගැන අවයා වෙලා ගියේ නැත්තම් ගිහිල්ලා ස්ටක් වෙන්න පුළුවන්. එහෙම ස්ටක් වුණොත් ඔයා යන එකෙන් තේරුමකුත් නැහැ. ඇත්තටම යන්න මොනවා හරි ගිහිල්ලා සර්වයිව් වෙන්න පුළුවන්කමක් තියෙනවා. මොනවා හරි රිමෝට් ඉන්කම් එකක් හරි එහෙම නැත්තම් කැපිටල් එකක් හරි තියෙන කෙනෙක්ට යන්න පුළුවන් පාරක් ගොඩක් වෙලාවට වැහෙන්න පුළුවන්. ස්වීඩන් ඊට වඩා ටිකක් better option එකක්. මම කියන්නේ in terms of employment. ස්වීඩන් වල තියෙන ප්‍රශ්නේ තමයි work permit එකකට apply කරනවා නම් යාළගේ salary threshold එක ලොකු එකක්. දැන් මේ ළඟදී ජූනි 11 ඉඳන් ඒක වැඩි වෙනවා. මම හිතා 35000කට විතර. එතකොට අර ගොඩක් ජොබ්ස් වල දැන් උදාහරණයක් විදිහට ටෙක්නිකල් ජොබ්ස් වල ওই ගාන කොහොමත් ගෙවනවා. හැබැයි අපි කියමු කවුරු හරි හොටෙල් එකක වැඩ කරනවා නම් එහෙම නැත්නම් රෙස්ටොරන්ට් එකක වැඩ කරනවා නම් ක්ලීනින් ජොබ් එකක් කරනවා නම් ඒ 35000ක් කොහොමත් හම්බ කරන්න බෑ. ස්වීඩන් වලට යනවා නම් අනිවාර්යයෙන්ම එක්කෝ ටෙක්නිකල් බෑග්ග්‍රවුන්ඩ් එකකින් දෙන්නගෙන් කෙනෙක් එන්න ඕනේ හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් යනවා නම් එහෙම නැත්නම් එහෙම මොනවා හරි බෑග්ග්‍රවුන්ඩ් එකක් ඒ අවුරුදු 4 ඇතුලේ ආපහු පෝස්ට් ස්ටඩි ප්ලස් ස්ටඩි ටයිම් එක ඇතුලේ දෙන්නගෙන් කෙනෙක් හදා ගන්න ඕනේ ලැන්ග්වේජ් එක ඉගෙනගෙන මොනවා හරි එයාලගේ toy vocational training තාම free of charge Swedish language එකෙන් ඉගෙන ගන්නවා නම් මොනවා හරි specialized skill set එකක් ඒ කාලය ඇතුලේ acquire කරගත්තොත් ඔන්න අර 4th year එකට විතර වෙද්දි ඔය 35000ක රස්සාවක් හොයාගන්න පුළුවන්. ස්වීඩන් වල කොහොමත් අපි ඇත්තටම කැමති මම දන්නේ ඒක
සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ මුන් මේ යනවට කැමති නැද්ද මන්ද කියලා. නමුත් අපි ඇත්තට මේ චේන්ජස් වලට හරි කැමතියි. අපි අකමැති එකම දේ අර ජූනි 11 ඉඳන් එයාලගේ චේන්ජස් ටිකක් එනවා. එක චේන්ජ් එකක් තමයි මේ පැය 15කට අඩු වෙනවා වර්ක් ප්‍රයිස්. මොකද ස්වීඩන් කියන්නේ ලෝකේ මං හිතන්නේ රටවල් දෙකයි තිබුණේ ස්ටුඩන්ට්ස්ලාට ෆ්‍රීලි ෆුල්ලි කියන්නේ රෙස්ට්‍රික්ෂන්ස් නැතුව වර්ක් කරන්න පුළුවන්. එකක් ස්වීඩන් එකක් එස්ටෝනියා. ස්ටෝනියා තාම තියෙනවා. ස්වීඩන් වල මේ අවුරුද්දේ ජූනි 11 ඉඳන් ස්ටුඩන්ට් කෙනෙක්ගේ වර්ක් ප්‍රයිස් පැය 15කට අඩු වෙනවා. හැබැයි ස්ටිල් ස්පවුස්ට ෆුල් වර්ක් ප්‍රයිස් තියෙනවා. ඒ ඇරෙන්න මං හිතන්නේ අනිත් හැම දෙයක්ම ඉතාලම පොසිටිව් චේන්ජස් විදිහට අපි දකින්නේ. දැන් උදාහරණයක් විදිහට කලින් තිබුණා ස්ටුඩන්ට් වීසා එකක ගිහිල්ලා ස්විච් වෙන්න පුළුවන් වර්ක් පර්මිට් එකකට. දැන් යාලා රික්වයර්මන්ට් එකක් ගේනවා at least 2 semesters ඉන්න ඕනේ ස්විච් වෙන්න නම් කියලා. ඒක එකක්. එක මේජර් චේන්ජ් එකක්. ඒ වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඒවා ඇත්තටම හොඳයි. මොකද ඒ වගේන් සස්ටේන් දැන් මුලින් ගොඩක් වෙලාවට වෙන්නේ ගිහිල්ලා මේ ස්ටඩීස් හතරලා වර්ක් පර්මිට් එකකට ගියාම මම දැක්කා ස්වීඩන් වල higher education completion rate එක 48% කියලා international students ලගේ. එතකොට ඒ වගේන් වෙන්නේ visa restrictions වැඩි වෙනවා. එයාලට ඒක කරන්න අමාරුයි sustainable විදිහට පවත්වාගෙන යන්න. මොකද immigrants ලා ඇවිල්ලා student visa එකකින් ඇවිල්ලා ඊට පස්සේ ස්විච් වෙනවා එයාලගේ වීසා එක. දැන් ඔය අලුතෙන් එන ලෝස් වලින් අපි දකින ඇත්තටම ඒක අපි කියන්නේ මිනිස්සුන්ට ඉම්පැක්ට් එකක් ජෙනුයින් ස්ටුඩන්ට් කෙනෙක්ට ඉම්පැක්ට් එකක් තියෙන ඉෂුව එක තමයි ඔය 15 hour කතාව. ස්ටිල් ඉතින් මැරීඩ් ඇප්ලිකන්ට් කෙනෙක් නම් ඕක ප්‍රශ්නයක් වෙන්න හේතුවක් නැහැ. එහෙම නැත්නම් ඔයාලා ඇත්තටම අපි කොහොමත් පර්සනලි විශ්වාස කරන දෙයක් තමයි ඉන්ඩිවිජුවල් ඇප්ලිකන්ට් කෙනෙක් ඔය රටකට යනවා නම් එක්ක මොන හරි රිමෝට් ඉන්කම් එකක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. එක්කෝ එයාගේ මොන හරි පොඩි කැපිටල් එකක් තියෙන්න ඕනේ ගිහිල්ලා රස්සාවක් හොයාගෙන හොයා ගන්නකම් එයාගේ සල්ලි වලින් සර්වයිව් වෙලා රස්සාවක් හොයාගෙන ඩිග්‍රී එක කම්ප්ලීට් කරගන්න. හැබැයි අපි විශ්වාස කරන්නේ නැහැ එයා තනියෙන් රස්සාවක් කරලා අර මාස 6ක සැරයක්නේ ටියුෂන් ෆීස් ගෙවන්න තියෙන්නේ. සාමාන්‍යවක අවරේජ් ටියුෂන් ෆී රේන්ජ් එක ගත්තොත් ක්‍රෝන 40000ක් 50000ක් විතර වෙන ඔය non technical options වලට 60000යි 90000යි අතර වෙනවා ටෙක්නිකල් ඔප්ෂන්ස් වලට. මේ ඇකඩමික් ප්‍රෝග්‍රෑම්ස් වල ඒ කියන්නේ සාමාන්‍ය ලංකා සල්ලි වලින් ගත්තොත් නිකන් ලක්ෂ 13යි 17යි වගේ මොන හරි non technical ප්‍රෝග්‍රෑම් එකක් 17 ඉඳන් 25 26 27ක් විතර වෙනකන් වෙනස් වෙන්න පුළුවන් ටෙක්නිකල් ප්‍රෝග්‍රෑම්ස් වලට. ඒකට කවුරු හරි ඔය රටක පැය 15ක් වැඩ කරලා ලක්ෂ 27ක් හොයන්න බලනවා නම් ඒක ඇත්තටම ඉම්පොසිබල්. ඒතර ඉන්ඩිවිජුවල් ඇප්ලිකන්ට් කෙනෙක් යනවා නම් අපේ අදහස හැමතිස්සෙම මොනවා හරි කන්සිඩරබල් ස්කෝලර්ෂිප් එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම කැපිටල් එකක් තියෙන්න ඕනේ. සෙමෙස්ටර්ස් 4න් සෙමෙස්ටර්ස් මිනිමම් 3ක්වත් අතේ සල්ලි වලින් ගෙවා ගන්න. මම ඔය කියන්නේ ඇත්ත තත්ත්වේ. එහෙම ඩිස්කරේජ් කරනව නෙමෙයි. මොකද මම දැකලා තියෙන දේ තමයි මම ඇත්තටම ඕන තරම් දැකලා තියෙනවා සක්සස්ෆුලි රටවල් වලට ගිහිල්ලා ෆින්ලන්ඩ් වල විශේෂයෙන්ම එස්ටැබ්ලිෂ් වුණා. දැන් ගිය අවුරුද්දේ මගේ ක්ලයන්ට් කෙනෙක් ගියා මට මේ ළඟදී මැසේජ් කරලා තිබුණා. හසිනි කියලා ඉලෙක්ට්‍රොනික්ස් කරේ ස්ලිට් එකේ ඉලෙක්ට්‍රොනික්ස් ඉංජිනේරින් ඩිග්‍රී එකක් තිබ්බේ. මැසේජ් කරලා තිබ්බා ෆින්ලන්ඩ් වල ඉලෙක්ට්‍රොනික කම්පැනි එකක එයා ඉංජිනේර් කෙනෙක් විදිහට සමහර ජොබ් එකකට යනවා කියලා. අපේ ක්ලාස්ලා ඉන්නවා එහෙම. ඒක මම කියන්නේ කරන්න බැරි දෙයක් නෙමෙයි. හැබැයි කවුරු හරි ඉන්නවා නම් කිසිම ස්කිල් සෙට් එකක් නැතුව ෆින්ලන්ඩ් වලට ගිහිල්ලා ප්‍රොෆෙෂනලි එස්ටැබ්ලිෂ් වෙන්න මං හිතන්නේ ඒක කරන්න පුළුවන් කියලා. මම කැමති ඇඩ්වාන්ටේජස් ගැන කතා කරන්න. මොනවද තියෙන ඇඩ්වාන්ටේජස් කියලා. එතකොට ඔයාලට නිකන් ওই දෙක වේ කරලා බලන්න පුළුවන්. පළවෙනි එක ඇත්තටම no longer applicable widely available scholarship options කියන එක. නමුත් ස්ටිල් ඔය රටවල් වල යම් කිසි මට්ටමක partial scholarships වගේ තියෙන්න පුළුවන් සහ full ඒ කියන්නේ 100% fee waiver එකකට හෝ ස්කොලර්ෂිප් එකකට සාමාන්‍යයෙන් 100%ක 105ක විතර probability එකක් තියෙන්න පුළුවන්. නැත්තේ නැහැ තාම. නමුත් මම කියවර ඉස්සරට සාපේක්ෂව ගත්තොත් දැන් අර proper scholarships 100% at least 70% වගේ එන ප්‍රමාණය සෑහෙන අඩුයි. social security benefits regardless of your visa මම හිතන්නේ ඒක මම දකින ලොකුම ඇඩ්වාන්ටේජ් එකක් ස්කැන්ඩිනේවියන් රටවල විශේෂයෙන්ම මම කම්පෙයාර් කරන්නේ ගොඩක් වෙලාවට මම ජීවත් වෙන ඕස්ට්‍රේලියාවත් එක්ක ඒක නිසා වෙන්නත් පුළුවන්. මම දන්නවා for a fact that උදාහරණයක් විදිහට පොඩි ළමයි ඉන්නවනම් daycare to university වෙනකන් ඔය ස්කැන්ඩිනේවියන් රීජන් එකේම සාමාන්‍යයෙන් ස්කූල් ෆී එකක් නැහැ පබ්ලික් ස්කූල්ස් වල.
ඩේ කෙයා කොස්ට් එකකුත් පබ්ලික්ලි ෆන්ඩඩ් ඒ වගේ නැහැ. සහ ওই රටවල් දෙකේම සාමාන්‍යයෙන් හොස්පිටලයිසේෂන් අපි ඉන් ද ඉවන්ට් ඔෆ් හොස්පිටලයිසේෂන් වගේ ගත්තොත් මෙඩිකල් කොස්ට් එකත් සෑහෙන අඩුයි. අවුට් පේෂන් ට්‍රීට්මන්ට්ස් වල මම දැන් තරමේ ස්වීඩන් වල ගෙවන්න ඕනේ. නමුත් හොස්පිටලයිස් වුණොත් ගොඩක් වෙලාවට තාම මයිනර් amountස් තමයි ගෙවන්න වෙන්නේ. දැන් මට ඒක මට මතකයි මීට අවුරුදු 5-6කට කලින් ඔය අපේ ක්ලයන්ට් කෙනෙක්ට ස්ට්‍රෝක් එකක් ඇවිල්ලා තිබුණා. මාස 3ක් එයා මට කිව්වා එයා නෙමෙයි මම හිතන්නේ එයාගේ යාළුවෙක් කිව්වේ මෙහෙම ස්ට්‍රෝක් එකක් ආවා. හොස්පිටලයිස් වෙලා හිටියා කියලා. පස්සේ මම දැනගත්තා මේ මං හිතන්නේ ස්විඩිෂ් කෝනර්ස් ඒ කාලේ මම ඔය කියන්නේ 2018 19 වගේ කාලේ එයාට වියදම ගියා කිව්වේ ස්විඩිෂ් කෝනර්ස් 600 ගාණක්. ඒ කාලේ ක්‍රෝන එක තිබ්බේ නිකන් රුපියල් 22ට වගේ. ඒ රුපියල් නිකන් 12000ක් විතර තමයි කොස්ට් වෙලා තිබුණේ 3 months hospitalized වෙලා ඉඳලා. ඉතින් මම ඒක මම ඇහුවම මම අර කියන්නේ රෙස්පෙක්ට් එකක් ආව ස්වීඩන් වල සිස්ටම් එකට. මොකද ස්ටුඩන්ට් වීසා එකක ඉන්න ඇප්ලිකන්ට් කෙනෙක් PR එකක්වත් එහෙම නැත්නම් සිටිසන්ෂිප් වත් තියෙන අයත් නෙමෙයි. අනිත් එක ability to apply for a work permit even with an entry level kind of a job offer කියන එක. හැබැයි ඕක theoretical ආගියුමන්ට් එකක් විතරයි. ඒකට හේතුව මම කලින් කිව්වා වගේ රටවල් දෙකේම කොහෙවත් ස්පෙસિෆයි කරලා නැහැ මෙන්න මේ වගේ රස්සාවක් හොයාගන්න ඕනේ. ඔයා ඉගෙන ගන්න සබ්ජෙක්ට් එකට අදාළ රස්සාවක් වෙන්න ඕනේ වගේ එකක් අදටත් නැහැ. ඔය අලුත් චේන්ජස් වලත් නැහැ. එයාලගේ තියෙන salary requirements විතරයි. ස්වීඩන් ගත්තොත් ජූන් 11 වලින් පස්සේ තියෙන්නේ 35000 kroners pay කරන salary එකක් තියෙන්න ඕනේ ආසන්න වශයෙන්. ෆින්ලන්ඩ් ගත්තත් ඕක last time I checked 14000 euros pay කරන salary එකක් තියෙන්න ඕනේ කියලා. ඒ අරෙන්න අර ස්පෙસિෆයි කරලා නැහැ. සමහර හොඳට මතකයි මුල් කාලේ 2013 14 15 වගේ වෙනකන් මට මතක නෑ හරියට මේක චේන්ජ් වුණේ කොයි කාලෙද කියලා. ඔය කාලේ ස්වීඩන් වල work permit requirement එක තිබුණේ 13250 kroners. ඒ කියන්නේ minimum wage එක. ඔය ගොඩාක් මම දන්න clients ඉඳලා තියෙනවා. එයාලා jobs වලට apply කරලා තියෙනවා housekeeping assistant එහෙම නැත්නම් commercial cleaner ඔය වගේ contracts වලින්. එහෙම කාලෙකුත් තිබුණා. හැබැයි තාමත් එයාලා කොහොමත් ස්පෙસિෆයි කරලා නැහැ මෙන්න මේ මට්ටමේ රස්සාවක් තියාගන්න කියලා. ඒක salary threshold එකක් තියෙනවා. ඒ threshold එක meet වෙනවා නම් work permit එකකට apply කරන්න පුළුවන්. මම හිතන්නේ මම health care facilities ගැන කිව්වා. සාමාන්‍යයෙන් දැන් ෆින්ලන්ඩ් වගේ ගත්තොත් අපි ස්ටුඩන්ට් ඉන්ෂුරන්ස් එකක් මේන් ඇප්ලිකන්ට් ගන්න ඕනේ. නමුත් ආපහු අපිට පබ්ලික් හෙල්ත් කෙයාර් සිස්ටම් එකට ඇක්සස් කරන්න පුළුවන්. ස්වීඩන් ගත්තත් අවුරුද්දකට වැඩි දෙයක් ඉගෙන ගන්නවනම් කොහොමත් ඉන්ෂුරන්ස් මොකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. සමහර health benefits විශේෂයෙන්ම in the event of hospitalization හම්බ වෙනවා. Free education for your children including state funded daycare facilities කියන එකත් මම කිව්වා. ඕක මට නෝටිස් වෙන ලොකුම දෙයක්. මොකද මම ඔක මම හිතන ගිය සෙෂන් එකෙත් කිව්වා මට එකපාරක් ඇප්ලිකන්ට් කෙනෙක් හිටියා මේ රවිෂට මතක ඇති බබාලා 5 දෙනෙක්. එතකොට ඒ බබා මම හිතන්නේ අපි එහෙම කේස් එකක් හැන්ඩල් කරාමයි යුනිවර්සිටි ඔෆ් හෙල්සින්කි වලට ගියේ. ඕක අපි මං හිතන්නේ පබ්ලිෂ් කරාම සෝෂල් මීඩියා වල කවුරු හරි ඒ රටක ඉන්න කෙනෙක් ස්වීඩන් හරි ෆින්ලන්ඩ් හරි ඉන්න කෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා මයි ගෝෂ් කොහොමද මෙයාලා ගිහලා සර්වයිව් වෙන්නේ ළමයි 5 දෙනෙක් එක්ක වගේ. මගේ රිප්ලයි එක උනේ at least එයාට hope එකක් තියාගන්න පුළුවන් ළමයි 5 දෙනෙක් එක්ක මේ රටේ සර්වයිව් වෙන්න. සමහර රටවල් තියෙනවා එයාට ළමයි 5 දෙනෙක් එක්ක සර්වයිව් වෙන්න හිතන්නවත් බෑ කියලා. ඉතින් ඒ ඇප්ලිකන්ට් මම හිතන්නේ මේ දැන් very well established. මම කියන්නේ මට ඒක මතක් වෙනවා හැමතිස්සෙම ඔය cost එක ගැන ඒ කියන්නේ child care benefits වගේ දේවල් ගැන කතා කරද්දී. හැබැයි ඕකේ unfortunate දේ තමයි ඕක සෑහෙන abuse වෙනවා. ළමයින්ට තියෙන support එක නෙමෙයි. unemployment benefits වගේ ඒවා දැන් අපි දන්න මුල් කාලේ ෆින්ලන්ඩ් වගේ ගියපු ඇප්ලිකන්ට්ස්ලා කවුරුත් ඔය ගැන නිකන් හිතුවේවත් එහෙම නැත්නම් කතා කරේවත් එහෙම නැහැ. ඒක මම කියන්න ඕනේ මම හිතන්නේ මේ ඔය මට මතකයි මගේ ක්ලයන්ට් කෙනෙක් එහෙන නම කියන එක හරිය නෑ මට මේ කාලෙකට කලින් කතා කරලා කිව්වා චමක් මම ෆින්ලන්ඩ් ගියේම මේ පොඩ්ඩක් අර මේන්ස්ට්‍රීම් ඔප්ෂන්ස් වලින් අයින් වෙලා මේ එක්ස්පීරියන්ස් එකක් ගන්න. හැබැයි දැන් මේකත් මේ මේන්ස්ට්‍රීම් ඔප්ෂන්ස් ගන්නටම අවිල්ලා තියෙනවා කියලා. ඉතින් එයාට තිබ්බ අදහස තමයි මේ සාමාන්‍යයෙන් ඔය කියන කාලේ එයාලා unemployment benefits ගන්න පුළුවන් කියන එක දන්නව නොදන්නව නෙමෙයි.
නමුත් ඒ ගොයි මුල් කාලේ කියපු සෑහෙන ප්‍රමාණයක් ඒක අර අවශ්‍යම වුණොත් ඇරෙන්න එහෙම හිර වෙලා කර කියා ගන්න දෙයක් නැති වුණොත් ඇරෙන්න ගත්තේ නැහැ. දැන් වෙලා තියෙන දැන් යන හැමෝගෙම ෆස්ට් ස්ටෙප් එක වෙන්නේ ඕකට රෙජිස්ටර් වෙලා ඔක ගන්න එක. මම කියන හැමෝම නෙමේ සැලකිය යුතු ප්‍රමාණයක. මම දැකලා තියෙනවා ඔය ඇඩ්වර්ටයිස්මන්ට්ස් එහෙම තියෙනවා පවුල් පිටින් යන්න බෙනිෆිට්ස් ගන්න වගේ ඒවා. මම දන්න තරමට යාළුවා කපාගෙන යනවා. නමුත් එහෙම දෙයක් තියෙනවා. මගේ අදහස පුළුවන් තරම් අර ප්‍රිපෙයාර් වෙලා ෆයිනෑන්ෂලි යන්න කියන එක. සහ ability to study all vocational training in local language free of charge කියන එක මම හිතන්නේ කලින් මම කිව්වා ස්වීඩන් වල ඒක තාම තියෙනවා ෆින්ලන්ඩ් වලත් සමහර options available local language එක ඉගෙන ගන්න පුළුවන් නම් vocational training setup එක access කරන්න පුළුවන් සහ මොනවා හරි proper vocational training program එකක් complete කරන තරමට කෙනෙක්ට ගිහිල්ලා රස්සාවක් හොයාගන්න තියෙන probability එක ඇත්තටම වැඩි. සහ ඔය ඔක්කොම කාරණාවලට අමතරව last point එක තමයි inclusive system in place to absorb immigrants කියන එක. ඒකට හේතුව සාමාන්‍යයෙන් ඔය හැම රටකම ඉමිග්‍රන්ට්ස් ට ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න පුළුවන් ෆ්‍රී සෝසස් ගොඩක් වෙලාවට ඊට අමතරව ක්ලියර් කට් මොනවා හරි ප්‍රොපර් ගයිඩන්ස් සිස්ටම්ස් රටේ හැටියට දැන් ස්වීඩන් ගත්තොත් මම මීට අවුරුදු දෙකකට විතර කලින් දැනගත්ත ස්වීඩන් වල 1/3 of population එක ඉපදලා තියෙන රටින් එළිය කියලා. ඒ කියන්නේ මේ මට්ටමට එයාලා ගේ ඉමිග්‍රන්ට්ස්ලා ඉන්නවා සහ ඉමිග්‍රන්ට්ස්ලා ඇසිමිලේට් වෙලා තියෙනවා ගොඩක් වෙලාවට. ඉතින් මම හිතනවා තාමත් කෙනෙක්ට යනවනම් ගිහිල්ලා මහන්සි වෙනවනම් ලැන්ග්වේජ් එකේ හදාගන්න ගොඩක් වෙලාවට ඉන්ටග්‍රේට් වෙන්න පුළුවන් කියලා. මම කැමති ආපහු ක්වික් රීකැප් එකක් කරන්න things to be concerned of කියන එක. පළවෙනි කාරණාව තමයි මම කියපු finances එක්කෝ considerable scholarship එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අඩුම තරමේ semesters දෙකක්වත් ගෙවා ගන්න සල්ලි තියෙන්න ඕනේ. ඊළඟ කතාව තමයි living expenses. සාමාන්‍යයෙන් මම ඔය දීලා තියෙන නිකන් බෝල් පාක් ගාණක් විතරයි. තනියෙන් යනවා නම් අපි විශ්වාස කරනවා අඩුම තරමේ යුරෝ 700ක් 650ක් 700ක්වත් මිනිමම් බජට් එකක් මේ කාලේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ගම ලක්ෂ 3ක් විතර කියලා. සෙකන්ඩරි ඇප්ලිකන්ට් කෙනෙක් එක්ක යනවා නම් අඩුම තරමේ යුරෝ 1000ක්වත් ඒ කියන්නේ 370ක් විතර වෙනවා දැන් 370ක්වත් මාසෙකට තියාගන්න තරමට හොඳයි යම්කිසි කාලයකට. බබෙක් වගේ ඉන්නවනම් හැබැයි ওই ගානේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒ ගානම කියලා උනත් කෙනෙක්ට කියන්න පුළුවන්. මොකද අර දැන් ඩේ කෙයාර්ස් වලදී සහ ස්කූල්ස් වලදී ස්කූල් මීල්ස් වගේ දේවල් ඔය රටවල් දෙකේම ලෙස්සෝබෝ හම්බ වෙන හින්දා. ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න තියෙන අවශ්‍යතාවය සහ පුළුවන් තරම් ලෝකල් කනෙක්ෂන්ස් නම් මේකත් ඇත්තටම කියන්න ඕනේ. ගිය අවුරුද්ද අපේ ක්ලයන්ට් කෙනෙක් ගියා එයාට තිබ්බ ලංකාවේ සයිබර් සිකියුරිටි බෑග්ග්‍රවුන්ඩ් එක. එයා මට කිව්වා එයා ඔය ගොඩක් නෙට්වර්කින් ඉවන්ට්ස් වලට ගියා කියලා. ඒ නෙට්වර්කින් ඉවන්ට්ස් වල ලංකාවේ කෙනෙක්ට හිටියේ එයා විතරයි කියලා. ඒ ක්ලයන්ට් දැන්ටත් ජොබ් එකක් කරනවා සයිබර් සිකියුරිටි ෆීල්ඩ් එකේම. සහ මේ මට එයාව නෝටිස් වුණා එයා ඒ කතාව කියන්න කලින් හේතුව මම ওই LinkedIn වල මොනවට හරි හේතුවකට රෙක්රූටර්ස්ලා කීප දෙනෙක් ඇඩ් කරගන්න ගියාම ස්වීඩන් වල මම බලන රෙක්රූටර්ගේ එයා මියුචුවල් කනෙක්ෂන් එකක් විදිහට ඉන්නවා. මගේ අදහසක් පුළුවන් තරම් තමන්ගේ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ ප්‍රොෆෙෂනල්ස්ත් එක්ක කනෙක්ට් වෙන ඔපචුනිටිස් නෙට්වර්කින් ඉවෙන්ට්ස් වගේ දේවල් වලට ප්‍රොමෝෂනල් ඉවෙන්ට්ස් වගේ දේවල් වලට මොනවා හරි ප්‍රොෆෙෂනල් ඩෙවලොප්මන්ට් ඉවෙන්ට්ස් වලට යන තරමට ඒ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ සාර්ථක වෙන්න සහ සමහරවිට රස්සාවක් හොයාගන්න එහෙම නැත්නම් මොනවා හරි රෙෆරන්සස් හදාගන්න තියෙන ඉඩ වැඩි වෙන්න පුළුවන්. ඊළඟ කාරණාවත් මම already කිව්වා යම්කිසි ප්‍රමාණයකට ability to try securing a full time job offer for the spouse කියන එක කොහොමත් ওই රටවල් දෙකේම spouse ට full work rights තියෙනවා. එතකොට ඔයාලා plan කරගන්නවා නම් යම්කිසි කාලයක් බජට් එකක් හදාගෙන ගොඩක් වෙලාවට spouse ට රස්සාවක් හොයාගන්න තාමත් අපේ විශ්වාස නම් පුළුවන්. ඒ approach එක අනුව වෙනස් වෙනවා. සහ එතනදී ඇත්තටම spouse work කරනවා නම් tuition fee එකක යම්කිසි at least percentage එකක් හරි cover කරගන්න එක කරගන්න බැරි දෙයක්ුත් නෙමෙයි. අන්තිම එක ඇත්තටම රික්වෙස්ට් එකක්. කොහොමත් අපි මේක කියන්නේ ඔය ස්වීඩන් වල ලෝස් වෙනස් වෙන්නත් කලින් ඉඳන් complete your studies entirely or find a legal pathway before the discontinuing කියන එක. ඒකට හේතුව තමයි අර higher education rate එක මම කලින් කිව්වා මීට අවුරුදු දෙකකට විතර කලින් තමයි මම දැක්කේ 48% තිබුණේ ස්වීඩන් වල completion rate. يعني first sem එක ගෙවලා යනවා. ගෙවලා ගියාට program එක complete කරන්නේ නැහැ. භාගයට භාගයක්. ඒ හින්දම තමයි ওই regulations එන්නේ වෙනස් වෙන. unfortunately ඒක අපි කොච්චර වෙනස් වුණත් කරන්න දෙයක් නැහැ. මොකද 10 දෙනෙක් ඕක
ඔය නීතිත් එක්ක කම්ප්ලයි කරනවා නම් 20 දෙනෙක් ඕකෙන් පිට තමයි වැඩ කරන්නේ. නමුත් ඉතින් අර මගේ අදහස පුළුවන් තරම් අපි යන ප්‍රෝග්‍රෑම් එක කම්ප්ලීට් කරනවා නම් ඒ කාලය තුල ලැන්ග්වේජ් එක ඉගෙන ගන්නවා නම් පුළුවන් තරම් ඒ රටට අවශ්‍ය ස්කිල්ස් මොනවා හරි හදාගෙන තමන්ව ට්‍රාන්ස්ෆෝම් කරගන්න try කරනවා නම් තාමත් අතිබහුතරයකට ඔය රටවල සර්වයිව් වෙන්න පුළුවන් කියන එක. මං කැමති මොනවද ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක මොන වගේද කියන එක අපි හරහා ඇප්ලයි කරනවා නම් ඕක ස්ටෙප්ස් 3කට බෙදන්න පුළුවන්. ඇසෙස්මන්ට් ප්‍රොසෙස් එක, ඇක්චුවල් ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක සහ වීසා ප්‍රොසෙස් එක විදිහට. ඇසෙස්මන්ට් ප්‍රොසෙස් එක වෙන්නේ අපිට ඕන වෙනවා මාස්ටර්ස් ඇප්ලිකන්ට් කෙනෙක් නම් ඔයාගේ ඩිග්‍රී සර්ට් ට්‍රාන්ස්ක්‍රිප්ට් and passport copy along with අපේ ඇසෙස්මන්ට් ඇප්ලිකේෂන් එක සහ ඇසෙස්මන්ට් ෆී එක 35000 rupees ඔය ටික හෑන්ඩ් ඕවර් කරාට පස්සේ අපිට within 2 weeks ලිස්ට් කරලා දෙන්න පුළුවන් ඔය රටවල් දෙකේම සාපේක්ෂව ටිකක් ලේසියෙන් ඇප්ලයි කරන්න පුළුවන් ඔප්ෂන්ස් මොනවද ඒ වගේ කෝස් කන්ටෙන්ට්ස් මොනවද සහ අපිට ඔයාලගේ පැත්තෙන් ඕන වෙන ඇක්චුවල් ඩොකියුමන්ට්ස් මොනවද කියන එක. අපි දෙන ලිස්ට් එකෙන් අපිට ඔප්ෂන්ස් 4ක් ස්වීඩන් වලින් සහ 4ක් ෆින්ලන්ඩ් වලින් පික් කරලා supporting documents ටික සහ අපේ application fee එක 185,000 rupees pay කරන්න පුළුවන්. pay කරලා actual application process එක initiate කරන්න පුළුවන්. මෙතන තව දෙයක් තියෙනවා කියන්නේ කවුරු හරි ඉන්නවනම් husband and wife දෙන්නම equally qualified අය දෙන්නටම bachelor's degrees තියෙනවා දෙන්නටම classes තියෙනවා. ඒ වගේ වෙලාවක ඇත්තටම අපි encourage කරනවා දෙන්නම apply කරන්න කියලා. මොකද අපි කොහොමද charge කරන්නේ එක්කෙනෙක්ගෙන් විතරයි throughout the process. ඒකට හේතුව දැන් අපිට තියෙන අදහස තමයි දෙන්නෙක් ඇප්ලයි කරන තරමට ස්කොලර්ෂිප් එකක් වගේ හදාගන්න තියෙන ඉඩ වැඩි. දැන් උදාහරණයක් විදිහට අපි ඔප්ෂන්ස් 8කට ඇප්ලයි කරනවා කියන්නේ 8න් එකක වගේ සම්භාවිතාවයක් තියෙනවනේ මොනවා හරි ස්කෝල් එකක් සෙකියුර් කරගන්න. දෙන්නෙක් ඇඩ් වෙනවා කියන්නේ ඕක 16න් එකක් වෙනවා. ඒකට ගොඩක් වෙලාවට එක්කෙනෙක්ට නැත්තම් අනිත් කෙනාට හරි ස්කෝල් එකක් එන්න පුළුවන්. හැබැයි ඕක කියලා මම තව දෙයක් කියන්න ඕනේ. අපේ මේ අවුරුද්දේ එහෙම ඇප්ලයි කරපු කීප දෙනෙක්ම හිටියා. එක ඇප්ලිකන්ට් කෙනෙක් හිටියා මම ගොඩක් මාත් බලාපොරොත්තු තියාගෙන හිටියේ එයාලා දෙන්නම ෆිසිකලි UK වල බැචලර්ස් කම්ප්ලීට් කරලා තිබුණේ දෙන්නටම මල්ටිපල් ඇඩ්මිෂන්ස් හම්බුණා. හැබැයි මං හිතන්නේ ස්කොල් එකක් විදිහට එයාලට තිබ්බ හොඳම ඔෆර් එක තමයි 15,000 euro fee එකක් තියෙන තැනක 5,000 euro ඩිඩක්ෂන් එකක්. ඊට අමතරව 10,000 තියෙන තැනක 2,000 වගේ ඩිඩක්ෂන් එකක්. යුරෝ 8,000ක් විතර අතින් ගෙවන්න. ඉතින් ඕක තමයි ඇත්තටම මේ වෙනකොට ෆින්ලන්ඩ් වගේ රටවල් වල තත්ත්වය. මම කියන්නේ ෆින්ලන්ඩ් ගැන මේන්ලි. මාත් හෝප්ස් තියන් හිටියේ මොකද දෙන්නටම ක්ලාසස් තියෙන එක්කෙනෙක්ට ෆස්ට් ක්ලාස් එකක් අනිත් කෙනාට සෙකන්ඩ් අපර් එකක්. ඉතින් එයා අර බලාපොරොත්තු වෙන විදිහට 100% ෆී එකක් හම්බුනේ නැහැ ෆින්ලන්ඩ් වලින්. එහෙම හම්බුන යම් කිසි පොඩි ප්‍රමාණිකුත් ඉන්නවා. නමුත් අපිට තියෙන අදහස තමයි මේ වෙනකොට ඔය ඒ කියන්නේ proper scholarships 100% fee waivers fully funded scholarships වගේ ඒවා ඇත්තටම declining pace එකක තමයි තියෙන්නේ. තුන්වෙනි step එක තමයි අපි on time applications ටික submit කරාම මාර්තු 15යි අප්‍රේල් 15යි කියන ඔන්න ඔය මාස ඇතුලේ ඔය රටවල් දෙකේම admission decisions අපිට දැනගන්න පුළුවන්. දැනගෙන වීසා එකකට යන්න පුළුවන්. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු process එක ගැන ආපහු. මං හිතන්නේ මං assessment process එක ගැන already කිව්වා. අපිට ඕන වෙනවා වාගේ bachelor's degree එකේ copy එකකුයි, transcript copy එකකුයි, passport copy එකකුයි, අපේ assessment application එකයි, assessment fee එකයි 35,000 rupees. මම කොහොමත් assessment instructions ටික මේ session එකෙන් පස්සේ හෙට දවස් ඇතුලේ එවලා තියන්න. එතකොට කෙනෙක්ට process එක පටන් ගන්න අවශ්‍ය නම් සඳුදා ඊට පස්සේ පටන් ගන්න පුළුවන්. ඔය ටික දුන්නට පස්සේ අපිට options ටික list කරලා දෙන්න පුළුවන්. ස්වීඩන් වල මොනවද තියෙන සාපේක්ෂව ටිකක් ලේසියෙන් ඇප්ලයි කරන්න පුළුවන් ඔප්ෂන්ස් මොනවද ඒ වගේ කෝස් කන්ටෙන්ට්ස් මොනවද සහ අපිට ඕන ඇක්චුවල් ඩොකියුමන්ට්ස් මොනවද සහ ෆින්ලන්ඩ් වල මොනවද ආපහු ටිකක් ලේසියෙන් ඇප්ලයි කරන්න පුළුවන් ඔප්ෂන්ස් ඒ වගේ කෝස් කන්ටෙන්ට්ස් සහ අපිට අවශ්‍ය වෙන ඩොකියුමන්ට්ස් කියන එක. ඒතකොට ඒ ඇසෙස්මන්ට් අවුට්කම් එක දුන්නට පස්සේ ඔයාලට පුළුවන් අපි දෙන ලිස්ට් එකෙන් ඔප්ෂන්ස් 4ක් ස්වීඩන් වලින් සහ ඔප්ෂන්ස් 4ක් ෆින්ලන්ඩ් වලින් පික් කරලා supporting documents ටික hand over කරන්න 185,000 rupees එක අපි දන්න එක expensive කියලා. හැබැයි කොහොමත් මම කලින් කිව්වා වගේ Sweden only apply කරා. Sweden and Finland දෙකම combine කරා. එහෙම නැත්නම් husband and wife දෙන්නම equally qualified නා අපි හිතමු second upper first classes වගේ තියෙනවා නම් දෙන්නටම එකම cost එකකට apply කරන්න පුළුවන්. සහ අපිට placement guarantee එකක් දෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය අපි standard agreement එකේ තියෙන එකක්. ඔයාලා පික් කරන ඔප්ෂන්ස් වලින් එකකට අපිට අනිවාර්යයෙන්ම ඇඩ්මිෂන් එකක්
secure කරගන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි වීසා process එක. ඒතර වීසා process එක ඔය රටවල් දෙකේ වෙනස්. ගොඩක් සමානකම් තියෙනවා, වෙනස්කමුත් තියෙනවා. පළවෙනිම සමානකම තමයි ওই රටවල් දෙකේම තියෙන්නේ ඉලෙක්ට්‍රොනික වීසා processes. ඒකට අපිට ෆිසිකලි එම්බසි එකකට මුලින් යන්න අවශ්‍ය නැහැ වීසා එකක් ඇප්ලයි කරන්න. කෙනෙක්ට පුළුවන් ඔන්ලයින් ඇප්ලයි කරන්න. ඇප්ලයි කරලා ඔන්ලයින් වීසා ෆී එක පේ කරන්න. පේ කරාට පස්සේ අපි ස්වීඩන් මුලින් ගත්තොත් ස්වීඩන් වල possible scenarios දෙකක් තියෙනවා. එකක් තමයි යාලට පුළුවන් කියන්න ඔයාගේ වීසා එක process කරන්න නම් අපිට ඔයාගේ passport එක verify කරගන්න ඕනේ. එම්බසි එකට ගිහිල්ලා passport එක verify කරන්න කියලා. එතකොට appointments දැනට අවශ්‍ය නැහැ. කෙනෙක්ට පුළුවන් නිව් දිල්ලි වල තියෙන ස්වීඩිෂ් එම්බසි එකට ගිහිල්ලා තම් ප්‍රින්සි ෆොටෝ එකයි දීලා ලංකාවට එන්න. ආවට පස්සේ ගොඩක් වෙලාවට ওই වීසා එක process වෙනවා සහ settle වෙනවා. 2020 විතර වෙනකන් තිබ්බේ direct grant process එකක්. ඒ කියන්නේ එක්ක interview එකක් එහෙම නැත්නම් වීසා එක interview එකක් නැතුව settle වෙලා තමයි යාලා කියන්නේ එම්බසි එකට යන්න කියලා. ඔය 20 21 වගේ ඔක වෙනස් වුණා. එයාලා අලුතෙන් නීති වෙනස් කරා වීසා එකක් ග්‍රාන්ට් කරන්න නම් කෙනෙක්ව ෆිසිකලි වෙරිෆයි කරගන්න ඕනේ. ඒකට දැන් direct grant equivalent version එක තමයි passport verification කියන එක. හැබැයි ඊටාම රෙයාලි යාලා ඉන්ටර්විව් එකකට කෝල් කරන්න පුළුවන්. එහෙම වුණොත් ඉතින් යන්න වෙනවා. නමුත් එහෙම වෙන්න තියෙන ඉඩ සාපේක්ෂ සෑහෙන අඩුයි. සෙකන්ඩ් සිනරියෝ එක තමයි යාලා කියන්න පුළුවන්. ඔයා දීලා තියෙන ඉන්ෆර්මේෂන් මදි අපිට ඩිසිෂන් එකක් ගන්න. එම්බසි එක නිව් දිල්ලි වල කන්ටැක්ට් කරලා අපොයින්ට්මන්ට් එකක් ගන්න ඉන්ටර්විව් එකකට කියලා. එහෙම තිබුණොත් අපි අපොයින්ට්මන්ට් එකක් අරගෙන යාලා දවසක් සහ වෙලාවක් දෙනවා. ඒ වෙලාවට ගිහිල්ලා ඉන්ටර්විව් එක කම්ප්ලීට් කරලා එන්න පුළුවන්. ආවට පස්සේ ඩිසිෂන් එක දැනගන්න පුළුවන්. ඔය දෙකෙන් එකක් තමයි ස්විඩිෂ් වීසා process එකේ වෙන්නේ. ඔන්ලයින් ඇප්ලයි කරන්න පුළුවන්. ඇප්ලයි කරලා ඔය සිනේරියස් දෙකෙන් එකකට මුහුණ දෙන්න පුළුවන්. ෆින්ලන්ඩ් ගත්තොත් ඊට වැඩිය ටිකක් වෙනස්. ඇප්ලිකේෂන් process එක ඔන්ලයින්. ඔන්ලයින් ඇප්ලයි කරාට පස්සේ අපිට පුළුවන් වෙන්න ඕනේ VFS එකෙන් අපොයින්ට්මන්ට් එකක් ගන්න. මොකද එයාලා අවුට්සෝස් කරලා තියෙන ඔය ඉනිෂියල් ඇප්ලිකේෂන් හැන්ඩ්ලින් process එක VFS වලට. අරගෙන අපිට ඒ දවසේ වෙලාවට යන්න පුළුවන් ඇප්ලිකේෂන් සෙන්ටර් එකට ගිහිල්ලා ගොඩක් වෙලාවට ෂෝට් ඉන්ටර්විව් එකක් තියෙනවා. ඒකත් කම්පල්සරි. ඉන්ටර්විව් එකකට අපිට ප්‍රිපෙයාර් වෙන්න පුළුවන්. ඊට පස්සේ ලංකාවට එන්න පුළුවන්. ඇවිල්ලා සාමාන්‍ය වීසා එක ගන්න උනාට පස්සේ within 2 to 3 weeks එයාලා රෙසිඩන්ට් පර්මිට් ඔය රටවල් දෙකේම දැන් print වෙන්නේ plastic biometric cards. ස්වීඩන් කාඩ්ස් ටික ලංකාවේ ස්විඩිෂ් ඔනරරි කන්සිල්ට යාලා එවනවා. එතනින් කලෙක්ට් කරගන්න පුළුවන්. ෆින්ලන්ඩ් වල රෙසිඩන්ට් පර්මිට් කාඩ්ස් ලංකාවේ VFS එකට එවනවා. එතනින් කලෙක්ට් කරගන්න පුළුවන්. ඔක තමයි බේසික් වීසා process එක ගැන අයිඩියා එක. ඕකට අවශ්‍ය ෆන්ඩ්ස් ගත්තොත් දැන් සාමාන්‍යයෙන් අපි ගොඩක් proof of fund requirements online කතා කරන්නේ නැහැ. මොකද ඕක කෙනාගෙන් කෙනාට ওই requirements වෙනස් වෙන නිසා. ඒ කියන්නේ fulfill කරගන්න පුළුවන් විදිහත් වෙනස් වෙනවා. නමුත් මට බේසික් අයිඩියා එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් යුරෝ 15000ක් විතර. ඒ කියන්නේ ලක්ෂ 50ක 55ක විතර ටෝටල් සම් එකක් තියෙන්න ඕනේ ඇප්ලිකන්ට් කෙනෙක්ට තනියෙන් ඇප්ලයි කරනවා නම්. ඇප්ලිකන්ට්ස්ලා දෙන්නෙක් එකතු වෙනවා නම් husband and wife අඩුම තරමේ අපේ ඇඩ්වයිස් එක යුරෝ 20000කටවත් මිනිමම්. ඔක යුරෝ 30000ක් විතර නම් වඩා හොඳයි. ඒ කියන්නේ ලක්ෂ සාමාන්‍යයෙන් 90ක 95ක විතර රේන්ජ් එකකට ලෑස්ති වෙන්න ඕනේ. බබෙක් ඇඩ් වෙනවා නම් සාමාන්‍යයෙන් 1 million to 1.5 වගේ total amount එක ඒ බබාට ඇඩ් වෙන්න ඕනේ. මම කලින් කිව්වා වගේ ඔය තුනම නිකන් estimated amounts විතරයි. exact figures නෙමෙයි. කොහොමත් අපේ විශ්වාසය ලෝකෙ මොන වීසකට apply කරත් required figure එක වගේ at least 15-20% වත් buffer එක වැඩිපුර තියාගන්න කියන එක. එතකොට එහෙම හිතුවොත් සාමාන්‍යයෙන් 6 to 6.5 million විතර සම් එකක් මේන්න තනියෙන් යන කෙනෙක්ට 9 to 9.5 million විතර සම් එකක් දෙන්නෙක් යනවනම් 10.5 to 11 වගේ සම් එකක් තුන් දෙනෙක් යනවනම් තියාගන්න ඕනේ කියලා අපිට කියන්න පුළුවන්. ඒතකොට සල්ලි පෙන්වන්න පුළුවන් කොහොමද කොච්චර කාලයක් තියාගන්න ඕනද වගේ රික්වයර්මන්ට්ස් ඇත්තටම කෙනාගෙන් කෙනාට වෙනස් වෙන දේවල්. එහෙම පර්සනල් ඇඩ්වයිස් එකක් ඕනේ නම් හොඳම දේ අපිට කෝල් එකක් ගන්න. ඒකට අපිට ඔයාගේ සිටුේෂන් එකට අදාළව තියෙන හොඳම ඔප්ෂන් එක මොකක්ද කියන එක කතා කරන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි මොනවද ඔය process එකේ තියෙන වියදම් කියන එක. අපි ආපහු මුලින්ම කතා කරොත් අපි හරහා apply කරනවා නම් initial assessment fee එක 35000 rupees.
අපිට ඕන වෙනවා ඔයාලගේ ඩිග්‍රී සර්ට් ට්‍රාන්ස්ක්‍රිප්ට් and passport copy plus අපේ assessment application එක සහ assessment fee එක bachelor's වලට apply කරනවා නම් A levels O levels passport copy plus assessment application එක සහ assessment fee එක. ඊට පස්සේ ওই documents ටික අපිට hand over කරාම අපිට within 2 weeks list කරලා දෙන්න පුළුවන් options ටික course content සහ අපිට ඕනේ exact documents. ඒ list එකෙන් ඔයාගේ options තෝරගෙන actual documents ටික සහ අපේ application fee එක pay කරන්න පුළුවන් 185,000 rupees. වීසා ෆීස් වලට එනවා නම් සාමාන්‍යයෙන් ස්වීඩන් වල වීසා ෆීස් තියෙන්නේ ෆ්ලැට් රේට් එකක්. ක්‍රෝන 1500ක් ඇඩල්ට් ඇප්ලිකන්ට් කෙනෙක්ට 750ක් බබෙක්ට. 1500ක් කියන සමරුපිය 50000ක විතර ආසන්න මුදල සහ 25000කට අඩු වැඩි මුදලක් තමයි බබෙක්ට වියදම් වෙන්නේ. ෆින්ලන්ඩ් වීසා ෆී එක පහුගිය අවුරුදු 2 වගේ ඇතුලේ 3 පාරක් විතර වැඩි වෙලා තියෙනවා. එතකොට දැන් කරන්ට් ෆීස් ගත්තොත් යුරෝ 600ක් වෙනවා ස්ටුඩන්ට් කෙනෙක්ගේ වීසා ෆී එක. යුරෝ 600ක් කියන මම හිතන්නේ ලක්ෂ 2කමාරක විතර මුදලක්. සෙකන්ඩ් ඇප්ලිකන්ට් කෙනෙක් ගත්තොත් මට මතක විදිහට 750ක් විතර වෙනවා දැන් වීසා ෆී එක. 750ක් කියන මම හිතන්නේ ලක්ෂ ඕල්මෝස්ට් 3ක විතර මුදලක්. බබෙක් ගත්තොත් ඕක මට මතක විදිහට මට ඇත්තටම මතකත් නැහැ මොකද මේ අවුරුද්දේ බබලා හිටියෙත් නෑ වගේ ගොඩක් කපල්ස් තමයි හිටියේ. එතකොට මට මතක විදිහට ඕක 300කට විතර ආසන්නෙන් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ආපහු 1,20,000ක විතර මුදල්. ඒතර ෆැමිලි එකක් යනවා කියලා හිතුවොත් ෆින්ලන්ඩ් 3 දෙනෙක් ඉන්න වීසා ෆී එකම මම හිතන්නේ ලක්ෂ 6ක් විතර වෙනවා. ඒක රිලේටිව්ලි වැඩි ගාණක්. ඒ කියන්නේ ස්වීඩන් වගේ ගත්තොත් 3 දෙනෙක් ඉන්න ෆැමිලි එකකට වීසා ෆී එක යන්නේ නිකන් 1,25,000ක් 1,30,000ක් වගේ. ඒ වගේ 4 ගුණයකට වඩා වැඩි ප්‍රමාණයක් යනවා ෆින්ලන්ඩ් වලට. හැබැයි ඒක අපිට වෙනස් කරන්න බැරි දෙයක්. එයා ටිකට්ස් ගත්තොත් ඔතන ඇත්තටම එයා ටිකට්ස් දෙකක් ඉන්වෝල් වෙනවා. එකක් තමයි ලංකාවේ ඉඳන් නිව් දිල්ලියට යන්න මුදල. සාමාන්‍යයෙන් ඇවරේජ් රිටර්න් ටිකට් එකක් ලක්ෂයක් විතර මේ දවස්වල වෙන්න පුළුවන් අඩු හෝ වැඩි. අනිත් එක තමයි ලංකාවේ ඉඳන් මේජර් ඩෙස්ටිනේෂන් එකට යන්න මුදල. ඕකත් සාමාන්‍යයෙන් ලක්ෂ 2කට ටිකක් වැඩි මුදලක් වන් වේ ටිකට් එකකට යන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් ඕගස්ට් වල ඕක ටිකක් වැඩි වෙනවා. ඒ කියන්නේ ලාස්ට් මිනිට් වෙනකන් ඉන්න නැතුව බුක් කරගන්න තරමට සමහරලාට අඩු ෆෙයා එකක් ගන්න පුළුවන්. ඊට අමතරව උතන තියෙනවා other expenses. එක එක්ස්පෙන්ස් එකක් තමයි අපි සර්විස් චාර්ජ් එකක් ගන්නවා 50% වස් කොල් එකක් තියෙනවා නම් 450,000 rupees main applicant ගෙන් සහ 100,000 rupees spouse ගෙන් married නම් ස්කොල් වැලියු එක below 49% නම් එහෙම නැත්නම් ඔයා ටියුෂන් ෆී එකක් ගෙවලා යනවා නම් ඕක අඩු වෙනවා 350,000 main applicant සහ extra 100,000 co applicant විදිහට. අර අපේ පොලිසිස් ඔය රටවල වල පොලිසිස් එක්ක ලයින් කරන්න ඕන නිසා අපි බබාලගෙන් charge කරන්නේ නැහැ කීයක්වත්. ඊට අමතරව උතන තියෙනවා පොඩි ස්වීඩිෂ් ප්‍රොසෙස් එක ගත්තොත් කුරියර් ෆී එකක් 1,600ක් විතර ඉන්දියන් රුපියල් ගෙවන්න ඕනේ. ෆින්ලන්ඩ් වල ප්‍රොසෙසස් ගත්තොත් ඔය ලීගලයිසේෂන් ෆී එකක් තියෙනවා. ඒත් වාගේ බේසිකලි ස්පවුස් සහ බබාලා ඉන්නවනම් මැරිජ් සර්ටිෆිකේට් එක ස්පවුස් ගේ පැත්තෙන් සහ බබාලාගේ පැත්තෙන් බර්ත් සර්ටිෆිකේට්ස් ෆිනිෂ් එම්බසි එකේ ලීගලයිස් වෙන්න ඕනේ. ඒකට ඕවට ඇඩ්මිනිස්ට්‍රේටිව් කොස්ට් එකක් යනවා. තව එක්ස්ට්‍රා රුපියල් 25,000 30,000ක් විතර අයින් කරගන්න වෙනවා. ඒ අරෙන්න ඔය ප්‍රොසෙස් එකේ ඇත්තටම වියදම් කියලා තියෙන්නේ exact expenses ඔය ටික තමයි අපි through apply කරනවා. මම කැමති මොනවද settle වෙන්න තියෙන pathways කියලා quickly කතා කරලා session එක ඉවර කරන්න. මොකද හැමෝගෙම ගොඩක් වෙලාවට බලාපොරොත්තුව තියෙන්නේ ගිහිල්ලා settle වෙන එක. එතකොට තාමත් ඒ settlement pathways වල ලොකු වෙනසක් වෙලා නැහැ. පළවෙනිම දේ තමයි මම කලින් කිව්වා වගේ ස්වීඩන් ගත්තොත් ඔප්ෂන් එකක් විදිහට එයාලගේ salary threshold එකක් තියෙනවා 35,000 kroners වලට එක වැඩි වෙනවා මේ ජූනි 11 ඉඳන් 35,000 ගෙවන salary එකක් තියෙනවා නම් work permit එකට යන්න පුළුවන් work permit වල after 48 months ඔයාලට PR process එක initiate කරන්න පුළුවන් less or more ෆින්ලන්ඩ් වලත් ওই කතාවම තමයි තියෙන්නේ හැබැයි ෆින්ලන්ඩ් වල PR process එක පබ්ලික් රිසර්ච් උනේ එකක ඉගෙන ගන්න කෙනෙක්ට අදාළව ගත්තොත් රස්සාවකට සම්බන්ධයක් නැහැ. රික්වයර්මන්ට් එක තියෙන්නේ අවුරුදු 2ක මාස්ටර් එකක් කියලා හිතුවොත් 2ක් කම්ප්ලීට් කරන්න ඕනේ. බැචලර්ස් නම් අපි කොහොමත් පබ්ලික් රිසර්ච් උනේ ඉස්සෙල්ලා කරන්නේ නැහැ. ඒක කම්ප්ලෙක්ස්. මාස්ටර් එකකට යනවා නම් ගියපු මාස්ටර් එක කම්ප්ලීට් කරනවා නම් අවුරුදු 2ක පෝස්ට් ස්ටඩි ටයිම් එකක් හම්බ වෙනවා. ඒ අවුරුදු 2 ඇතුලේ ෆිනිෂ් ලැන්ග්වේජ් එක එලිමන්ටරි ලෙවල් එකට එහෙම නැත්නම් A2 කියන ලෙවල් එකට ඉගෙන ගන්නවා නම් PR එකට ඇප්ලයි කරන්න පුළුවන්.
ඒ අරින්න රස්සාවක් හොයාගන්න ඕනේ, වර්ක් පර්මිට් එකකට යන්න ඕනේ කියලා රික්වයර්මන්ට් එකක් ඒ පාත්වේ එකේදී නැහැ. රස්සාවක් හරහා ගිහිල්ලා පියා ගන්න පුළුවන් ඔප්ෂන්ස් තියෙනවා. නමුත් අපි මෙතන අපේ පර්පස් එක এডুকেෂන් හයි এডুকেෂන් නිසා පබ්ලික් රිසර්ච් එකකට යනවනම් එයාලා බලාපොරොත්තු වෙන්නේ completion of qualification ඊට අමතරව 4 years of continuous residence ඒක කොහොමත් හැදෙනවා මොකද අවුරුදු දෙකක් studies අවුරුදු දෙකක් post study විදිහට සහ B2 level එක A2 level එකට finish language එක ඒ අවුරුදු 4 ඇතුලේ ඉගෙනගෙන certificate එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ elementary level එකට. ඔය කාරණා තුන සම්පූර්ණ වෙනවා නම් PR එකකට යන්න පුළුවන් දැනට තියෙන regulations අනුව. අපි ගොඩාක් favor කරන path එකක් තමයි PhD එකකට යන එක. මොකද මම දැකලා තියෙන secured most path එක ඕක තමයි. ඔය රටක settle වෙන්න තියෙන. ඒකට ඔයාගේ husband හරි wife හරි කියලා රස්සාවක් හොයාගත්තත් එකයි නැතත් එකයි PhD එකකට ඔෆර් එකක් හදාගන්න පුළුවන් නම් ඒක රිලේටිව්ලි රස්සාවක් හොයාගන්නවට වඩා අමාරු වෙන්න පුළුවන්. නමුත් හදාගන්න පුළුවන් නම් ඒක කොහොමත් කන්සිඩර් වෙන්නේ රස්සාවක් විදිහට. ඒ එම්ප්ලොයිමන්ට් විදිහට. එතකොට අර රෙසිඩෙන්ෂල් ටයිම් පීරියඩ් එක ඔටෝමැටිකලි සම්පූර්ණ වෙනවා. සහ ඔයා කොහොමත් සාමාන්‍යයෙන් ලංකාවෙන් යන්නේ බහුතරය බැචලර් එකට ක්ලාස් එකක් තියෙන ප්‍රොෆෙෂනලි එස්ටැබ්ලිෂ් වුණ කට්ටිය. ඒක කරන්න බැරි වෙන්න විශේෂ හේතුවක් නැහැ බහුතරයට. නමුත් අපි ගත්තොත් එහෙම නැති කෙනෙක්ට පුළුවන් රස්සාවක් හොයාගෙන වර්ක් පර්මිට් එකකට යනවා කියන එක ටාගට් කරන්න ස්වීඩන් වලට අදාළව ගත්තොත්. එහෙම නැත්නම් ෆින්ලන්ඩ් වගේ ගත්තොත් පුළුවන් තරම් ෆිනිෂ් ලැන්ග්වේජ් එක ඉගෙනගෙන ඒකත් සාමාන්‍යයෙන් ඉගෙන ගන්න අමාරු ලැන්ග්වේජ් එකක් විදිහට තමයි කන්සිඩර් වෙන්නේ. නමුත් ඒක ඉගෙනගෙන සර්වයිව් වෙන මිනිස්සු ඕන තරම් ඉන්නවා සහ ඉස්සරහට ඉඳී. මම කැමතියි මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් උත්තර දෙන්න. එක්ක ඔයාලට verbally අහන්න පුළුවන්. එහෙම නැත්නම් මට මැසේජ් කරන්න පුළුවන් chat box එකේ. ඒකත් එක්ක අපිට පුළුවන් session එක අදට ඉවර කරන්න. ඔයාලා apply කරන්න බලනවා නම් ජූනි 1 වෙනිදා ඉඳන් අපි අලුතෙන් applications ගන්නවා. මම කොහොමත් initial application instructions ටික හෙට දවස් ඇතුලේ වන්නම්. ඒකට ඔයාලට මොනවා හරි process එක ගැන දැනගන්න දෙයක් තියෙනවා නම් අපිට call කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මේ session එකෙන් පස්සේ අපේ numbers ටික දාන්නම්. දැනට මොනවා හරි ප්‍රශ්න තියෙනවද? මං හිතන්නේ නිපුන් අහනවා what about the demand for civil engineers in Sweden? නිපුන් අපිට තියෙන අදහස තමයි ඔයා අහපු ප්‍රශ්නේ මට මීට ගිය අවුරුද්දේ හොයිට කලින් අවුරුද්දේ ස්වීඩන් වල ඉන්න ක්ලයන්ට් කෙනෙක් මට කිව්වා එයා ඉන්නේ ලූලියෝ කියන ඒරියා එකේ. එහෙම කවුරු හරි ඉන්නවනම් ඉංජිනේරින් වලට ඇප්ලයි කරන්න. හේතුව නොදර්න් ස්වීඩන් ඩෙවලොප්මන්ට් වලට එයාලා සෑහෙන ෆන්ඩ්ස් from නොදර්න් ස්වීඩන් කියනවා ලූලියෝ, උමියෝ වගේ නොදර්න් ඒරියාස්. ඒ වගේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප්මන්ට් වල සෑහෙන බජට් එකෙන් අයින් කරලා තියෙනවා කියලා සිවිල් ඉංජිනේර්ස්ලට ඔපචුනිටිස් තියෙන පුළුවන්. මම ස්වීඩන් ඉන්න කෙනෙක්ගෙන් අහපු එක. සාමාන්‍යයෙන් ස්විඩිෂ් ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න පුළුවන් නම් නැති වෙන්න හේතුව නැහැ. හැබැයි ඕකේ තව අයිඩියා එකක් තියෙනවා මට. ඔය මම කියපු ඒරියා එකේම තියෙනවා ටෙක්නිකල් යුනිවර්සිටි එකක්. එයාලගේ තියෙනවා මයිනින් ඉංජිනේරින්. සිවිල් වලින් මයිනින් ඉංජිනේරින් වලට ඇප්ලයි කරන්න පුළුවන්. අපි ඒක කරලත් තියෙනවා. මේ අවුරුද්දේ ප්ලේස්මන්ට් එකක් තියෙනවා. ඒක වීසත් ගන්න 3 පෙරේදා විතර. මට තියෙන අදහස තමයි ස්වීඩන් වල තියෙනවා මේ මයිනින් ඉන්ඩස්ට්‍රි එකක්. වගේ වයස අනුවක වෙනස් වෙනවා. නමුත් මයිනින් වගේ මාස්ටර් එකක් කම්ප්ලීට් කරලා එක්ස්පීරියන්ස් හදා ගන්නත් පුළුවන් නම් මොකද එයාලගේ ඇත්තටම ඉන්ඩස්ට්‍රීසුත් තියෙනවා. අවුරුදු 4-5ක් වැඩ කරලා ඔයාලට හිතුනොත් නිකන් ස්වීඩන් හරියන්නේ නැහැ වගේ මයිනින් වලට ඕන තරම් ඔපචුනිටිස් තියෙන රටවල් තියෙනවා. එකක් තමයි ඔස්ට්‍රේලියා. ඉතින් ඒ කියන්නේ ඔයා කැමති නම් එහෙම ෆීල්ඩ් එක චේන්ජ් කරන්න මම හිතන්නේ තියෙන සේෆස්ට් ඔප්ෂන් එක. මම ඔයා උනනම් කරන්නේ මම හිතන්නේ මයිනින් වගේ try කරන එක. සිවිල් රිලේටඩ් ඔප්ෂන්ස් උත් තියෙන්න පුළුවන්. මට ඒ කියන්නේ අතට මේ ෆස්ට් හෑන්ඩ් එක්ස්පීරියන්ස් එකක් නැහැ. නමුත් මට අර වගේ ෆීඩ්බැක් එකක් දීලා තියෙනවා ස්වීඩන් වල ඉන්න කෙනෙක්. කියන්නේ සිවිල් වලට ඇප්ලයි කරනවා නම් මෙහෙ ඇප්ලයි කරන්න කියලා. මගේ ෆේවරිට් සබ්ජෙක්ට් ඒරියා එක මයිනින්. හැබැයි මෙහෙමයි ඒ වාගේ අවුරුදු ගාණක් සිවිල් ඉංජිනේරින් එක්ස්පීරියන්ස් තිබිලා ඔක චේන්ජ් කරලා තේරුමක් නැහැ. මොකද පොඩි වයසක ඉන්න කෙනෙක්ට ඒක නිකන් රොක් සොලිඩ් ඉන්වෙස්ට්මන්ට් එකක්. මොකද ස්වීඩන් නැතත් වෙන ඕන තරම් රටවල් තියෙනවා. ඒ වාට ඔපචුනිටිස් තියෙන.
කසුන් අහනවා what is the maximum age for bachelors? එහෙම මැක්සිමම් ඒජ් එකක් කසුන් කොහෙවත් ස්පෙසිෆයි කරලා නැහැ. ඔයාගේ ප්‍රොෆයිල් එක අනුව ඒක වෙනස් වෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ අවුරුද්ද අපිට බැචලර්ස් ඇප්ලිකන්ට් කෙනෙක් ඉන්නවා. එයාගේ වයස අවුරුදු 29යි. ෆැමිලි එකත් එක්ක බබාලා මඩ දෙන්නෙක් ඔය කෙනෙක් ඉන්නවා. එයාලගේ වීසා එක ග්‍රාන්ට් වෙලා තියෙන්නේ. නමුත් ගිය අවුරුද්ද අපිට ඇප්ලිකන්ට් කෙනෙක් හිටියා අවුරුදු 37ක් විතර. ඒකට එයාගේ එයායි හස්බන්ඩ්නුයි බබාලා දෙන්නෙක් හිටියා. එයාලගේ වීසා එක අන්ෆෝර්චුනේට්ලි රිෆියුස් වුණා. අපිට ගිය අවුරුද්ද රිෆියුසර්ස් දෙකයි තිබ්බේ. 50ක විතර බැච් එකකින්. නමුත් ඒ දෙකෙන් එකක් ඔය ඇප්ලිකන්ට්. වයසින් වැඩි වෙන තරමට ඕවරෝල් රිස්ක් එක සාපේක්ෂව වැඩි වෙන්න පුළුවන්. හැබැයි ඔයා නිකන් early 30s or late 20s වගේ ඉන්නවනම් ඒක ලොකු ගැටලුවක් නෑ. මං හිතනවා තව no worries නිපුන්. රෝසිතා අහනවා will you be able to share the recording with us? Is it possible? ඔව් රෝසිතා කොහොමත් අපි මේ සෙෂන් එක රෙකෝඩ් කරනවා. රෙකෝඩ් කරලා මම ආට මේ ලින්ක් එකක් ෂෙයා කරන්නම් ඇසෙස්මන්ට් ඉන්ස්ට්‍රක්ෂන්ස් එක්ක. ඔව් දැනට ඔය ප්‍රශ්න ටික තමයි තියෙන්නේ. වෙන මොනවා හරි දැනගන්න තියෙනවද කොහොමද? Okay. Mihis iPhone, is there any demand for international relations jobs in Sweden? ඒක ඇත්තටම වෙනස් වෙනවා මේ මිහි ඒ අයිඩියා එක තමයි දැන් මම දැකලා තියෙනවා සාමාන්‍යයෙන් කීප දෙනෙක් ඔය ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන්ස් වල අපි කියමු නිකන් ILO වගේ කියලා ඒ මට හරියට මෙයාගේ එක මතක නැහැ. එහෙම වැඩ කරන අය සුළු ප්‍රමාණයක් ඉන්නවා. නමුත් මම හිතනවා ඒක අර එහෙම නිකන් අපි කියමු කොහොමද කියන්නේ නිකන් බුලට් ප්‍රූෆ් සබ්ජෙක්ට් ඒරියා එකක් නෙමෙයි කියලා. ඔය ඇත්තට මේ සබ්ජෙක්ට් ඒරියා එකට කැමති නම් ඔපචුනිටි එකක් හොයාගන්න පුළුවන් වෙයි. නමුත් බැරි වෙන්නත් පුළුවන්. කියන ඔය සාමාන්‍ය හියුමැනිටිස් ප්‍රෝග්‍රෑම්ස් වල තියෙන ප්‍රශ්නයක් ඒක. මොකද එහෙම ලොකුවට ඉන්ඩස්ට්‍රීස් හරි එහෙම දෙයක් නැහැ. නමුත් ඊට වඩා ප්‍රොබබිලිටි එකක් තියෙන්න පුළුවන්. මාස්ටර් එකකට වගේ යනවනම් PhD එකකට වගේ ඇප්ලයි කරන්න. මොකද ඔය සබ්ජෙක්ට් ඒරියාස් වල ඕන තරම් ෆන්ඩ්ස් තියෙනවා සහ මේ ඒක ගොඩක් වෙලාවට ඔය සබ්ජෙක්ට් රිලේටඩ් රස්සාවක් හොයාගන්නවට වඩා ෆීසිබල් වෙන්න පුළුවන් වගේ අදහසක් තමයි මට තියෙන්නේ. හැබැයි ඒකෙන් කියන්නේ රස්සා නැහැ කියලා තියෙන්න පුළුවන්. නමුත් අර ටෙක්නිකල් මොනවා හරි ඔකියුපේෂන්ස් වලට සාපේක්ෂව අනිවාර්යෙන්ම හොයාගන්න තියෙන probability එක අඩු වෙන්නත් පුළුවන්. Nikita, if we start the initial assessment in June, how long it will take before we can apply for the visa? I can give you an idea about the timeline, Nikita. Normally, it works in a way if you apply now through the very early on, I mentioned that we only accept of 50 to 60. That's our usual number that we can accommodate. What will happen is once you apply, we can provide you with the assessment outcome. So you can pick your options, submit your documents for the actual application process. If you apply on time, between mid-March to mid-April, you can receive admission decisions, all these options, and then you can pick your most suitable option that you think is the most suitable, and then we can move into the visa process. So this process on average takes about 7 to 8 months, fairly long time. But by preparing in advance, you will make it easy for us, obviously, because we get more time. We can, organize the process slightly more better. And for yourself also, in case if you have not taken up any English proficiency test score, you can spend some time working on your IELTS or PT. And if you submit us the proficiency score at least by the last week of November, we can do everything on time. So it takes a little bit more time. If we apply on time between mid-March to mid-April, we can receive the admission decisions and then move ahead with the visa process. I hope that answers your question. Kasun, Arno, can we get credit exemptions for bachelors if we have completed HND or similar qualification? ඒක කසුන් අපිට කරන්න බෑ. ඒකට හේතුව තමයි ওই රටවල් වල ඒක ඇත්තටම වෙනස් වෙනවා. ෆින්ලන්ඩ් වගේ ගත්තොත් සමහර ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. නර්සින් වගේ ගත්තොත් නර්සින් වල
තියෙන ප්‍රොවිෂන් එකක් ඔය ලංකාවේ NTS ඩිප් එක කරලා තියෙනවනම් ෆින්ලන්ඩ් වල පුළුවන් ෆයිනල් ඉයර් টොප් අප් එකක් විදිහට නර්සිං බැචලර් එක කම්ප්ලීට් කරන්න. නමුත් ඒ ඇරෙන්න ගොඩක් ඔය අහන්නේ පියර්සන් HND එහෙම නැත්නම් ඔය TTI එහෙම නැත්නම් අපි කියමු NDT වගේ ඒවා නම් ඒවට ක්‍රෙඩිට් එක්සෙම්පෂන්ස් ගන්න එක අපිට කරන්න අමාරුයි සාමාන්‍ය රෙගියුලේට් කරන්න අමාරු දෙයක්. ඔයාලට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි ලංකාවේ බැචලර්ස් টොප් අප් එකක් කරන එක. ඔකට මට ඔයාලට තව එක්සැම්පල් එකකුත් දෙන්න පුළුවන්. මගේ ක්ලයන්ට් කෙනෙක් ඉන්නවා එයා මම දන්නේ නම කියනවට කැමති වේද කියලා මේ දැන් මම හිතන ස්වීඩන් වල very well established. එයා 2020 SI ස්කෝලර්ෂිප් එකකට ගියේ. ඉංජිනේරින් එයා කරලා තිබ්බේ TTI එකේ කටුනායක මොන හරි ඉලෙක්ට්‍රිකල් ඉංජිනේරින් වගේ HND එකක් 4 years. ඊට පස්සේ University of Bolton ෆයිනල් එක කරලා තිබුණා ලංකාවේ. ස්කොල් එක හම්බුණා fully funded 7-5ක්වත් කොස්ට් වුණේ නැහැ. ගියා. මම හිතාටත් එයා මේ එයාගේ ෆීල්ඩ් එකේම established ස්වීඩන් වල. මට ඒ ගියාට පස්සේ එයා කිව්වා ඔයා දන්නවද චමල් මම 2016 ආවා ඔයා ගාවට මේ ආවම මමට කිව්වලු ඇප්ලයි කරන්න එපා දැන් ගිහිල්ලා টොප් අප් එකක් කරලා එන්න කියලා. මේ ඒක තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ. මොකද টොප් අප් එකක් කරගන්න තරමට ඔයාලා ෆ්‍රීලි මාස්ටර්ස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. කිසිම කම්ප්ලෙක්සිටි එකක් නැහැ. ඕන තරම් ඔප්ෂන්ස් තියෙනවා. Chamali Ahana didn't accept Cambodian country degree because I followed 4-year bachelor's of education in ICT IICA. ඒක පොඩි common question එකක් Chamali අපිට ගිය අවුරුද්දෙත් applicants ලා මම හිතන්නේ කීප දෙනෙක්ම හිටියා. ඒක අපිට 4 years degree එකක් නම් apply කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබ යෝගී requirement එකක් තියෙනවා. ඒකට පුළුවන් වෙන්න ඕනේ Cambodian university එකෙන් ඔයාගේ transcript එක sealed envelope එකක යවා ගන්න. ඒක කරන්න පුළුවන් නම් ඇප්ලයි කරන්න පුළුවන්. මම හිතන්නේ දැනට ප්‍රශ්න එච්චරයි තියෙන්නේ. මම කොහොමත් මේ සෙෂන් එකේ රෙකෝඩින් එකක් එවන්න සහ ඇසෙස්මන්ට් ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික එවලා තියන්න. මොනවා හරි තියෙනවනම් අපිට කෝල් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙතන නම්බර්ස් 3ක් තියෙනවා. පළවෙනි නම්බර් එක හෝ දෙවෙනි නම්බර් එක ඇත්තටම මේ රෙගියුලර් ෆෝන් නම්බර්ස් 0762803838 රවිෂගේ නම්බර් එක හෝ 0770287872 ගායනගේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මට WhatsApp කරන්න 071560733 වලින්. මොන හරි දෙයක් තියෙනවා නම් මැසේජ් කරලා තියන්න. එහෙම නැත්නම් ඔයාලා ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා නම් කොහොමත් next Monday ඉඳන් අපි අලුතෙන් applications බාර ගන්නවා. මම assessment instructions ටික හෙට දවස් ඇතුලේ එවලා තියන්න. Thank you. හැමෝටම session එකට join වුණාට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් call එකක් ගන්න. Thank you so much and have a great weekend. Bye bye.